नंबर नंबर दुलवास मौलिक वेटूप मौलिक वेटूप प्रसाद धीमना अस्थिकाल धीमना ඊට පස්සේ අපිට ආවා දල වැටුප දල වැටුප ඊගාවට අඩු කිරීම් ටික අපේ තිබ්බේ මොනවද තිබ්බ අඩු කිරීම් ටික අඩු කිරීම් අඩු කිරීම් තිබ්බා EPF එක තිබ්බා සේවක අර්ථසාධක අරමුදල ඊගාවට වෘත්තීය සමිති තිබුණා වෘත්තීය සමිති දායකයෙක් पूर्तीय समिति दायक है दिखूना अतिकारम मैनेजर में दिखूना अतिकारम इनके पास से सुबह साधन है दिखूना न्यायवारी का दिखूना इनके पास इतना मूल्य वालू की ඊට පස්සේ අපිට ආවා ශුද්ධ වැටුප. මෙතන ඉහා පැත්තේ තිබුණා දෙකක් මොකද්ද? සේවා යෝජකයන්. EPF එකයි ETF එකයි. හරිද? ඔය විදිහට තිබ්බේ. ඒක මම ඔයාලට දුන්න ගාන ඒ ගාන හදාගෙන එන්න කියලා කිව්වා. ගානේ තොරතුරු තමයි මම දුන්නේ ගයානි ශියානි දුලානි සහ දයානි සහ සුජානි කියලා. හරිනේ? එතකොට මේ විස්තරත් එක්ක අපි බලමු දාලා තියෙන ඒවා හරිද වැරදිද කියලා. හරි? එතකොට නැවත අපිට මේ ගාන හදලම අපි යන් හේතුව ඕකත් එක්ක රටු පාලන කිරුමට අපි ගිනුම් ගත කරමු කියලා කිව්වනේ. දැන් බලන්න ඔයාලා හදපු ගානේ කොහොමද තියෙන්නේ කියලා. ගයානිගේ මූලික රටුප 18000යි. හරිනේ? කවුද ගයානි? प्रसाद दीमना हार दाहाई प्रसाद दीमना हार दाहाई अतिकाल हाय दाहाई अरे मैं तूने एक दो कहता ना विसी देखा है विसी आटा दाहाई ये तो बोलते हैं दें मैं आगे मैं हदागन हदागन इवर इवर में आना मैं आगे ईपीएफ බලන්න හැම වෙලාවෙම මතක තියාගන්න මූලික වැටුපර තමයි බලන්නේ එහෙම නැතුව මේ දල වැටුපර නෙමෙයි බලන්නේ ඊපීඑෆ් බලන්නේ මූලික වැටුපර 18000න් එයාගෙන් අඩු වෙන්න ඕනේ 108ක් එතකොට එයාගෙන් 108ක් කියලා කියන්නේ 1440යි 1440යි වෘත්තීය සමිතියට මෙයාගේ දායකත්වය හැමෝම වෘත්තීය සමිති රුපියල් 700ක් ගෙවන්න කියලා තියෙනවා ඒ වගේම සුබ සාධනයට හැමෝම 500ක් ගෙවන්න ඕනේ हतलि එතකොට සුද්ධ වැටුප එන්න ඕනේ 28000න් ඕක අඩු වෙන්න ඕනේ. එතකොට එනවා 23360 දැන් සේවා යෝජකයා මෙයාගේ මූලික වැටුපට 112ක් ගෙවන්න ඕනේ. 18000ට 100ට 12 කියන්නේ 2160යි.
मूलिक प्रसाद दीमना तुंदा है अतिकाल हारदा है ना मैं आगे दाला वाटू पेनो कि याद विषी पाहे विषी ना में दर मैं आगे बलान डेरो आप इटे विषी देदा हट सीए काटा विषी देदा हट सीए काटा एक ये लगी अने इदास हट सीए हटाई पुर्तीय समिति रह हट सीए आई सुबह साधे ने डे पांच सीए है मोमो गेवन डोले मैं यहाँ अतिकारम तीनों में यहाँ रुपयल आठ दाह नए वारी का तीनों रुपयल हार दाह इतने कोटे ना संपूर्ण आडू के लिए टिके ना आह हाथसी है लहाई पांसी है दाह तर दास नमसी है हटा इतने कोटे मैं आगे संपूर्ण बैठ पति है ने विसी नम दाहाई इतने कोटे मैं ठीक है क्या तू विसी नम दाहा अडुकिरी म दाहतर दास नमसीय हैट मैं यहाँ ढाम बे दाहतर दास हाथली है दाहतर दास हाथली है देंगे आप वो बराबर विसी दे दाहट सी ये टे दुला हाँ इतने कोटे ना दास हाई सी है हतलिया ये वाके में विषय दे रहा हटे सी एट तुना हाई सी हटाए अरे जो खाओ तो में श्रीयानी ईगा वाला प्रिंट ना खाओ तो दुलानी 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 के मूल्य के बाटे पर विषय दा है विषय दा है प्रसाद दी मना दे दा है अतिकाल तुंदा है तोड़ मैं आगे ना संपूर्ण दलावट पर रुपयल इसी पंदा है मैं आगे यहाँ देखें कि यद इसी दाह हट की लगे मैं दस है सी है मैं आठ सी है हिम्मामाई पांच सी है ते हिम्मामाई मैं आगे आ अतिकाल मैं आरंभी ना हद्दा है नायबारी का हद्दा पांच सी है तो बोलो मैं आगे दिए ना उपकोमा हत्सीय धन पांचीय धन दाहतर दास पांची दाहदास तुंसीय नहीं दाहदास तुंसीय और दाहदास तुंसीय विषय पंद्रह या तर वैसे का तर पासे सुधर रख पति ने हदास हत्सीय मैं आगे दें विषय दाहट है सीय का दोला हाँ दास हारसी है ये का थुना इसी दा हटे ये हायसी है हाउ द में दुलान इधर पास से आप इकार ना दयान सही गाने अतिकाल दाह करने मूली का बैठ को प्रसाद दीमना हार दाह तीनों अतिकाल में आ कर लने तो रुपम तीस सत्रह दा अरे जे इतने बोटे तीस दा हटे तीये टा अट्टा ये लकिया ने दिदा सारसी मैं अच्छी अनिवार्य है पांचीया तानिवार्य है मैं अतिकाल मेरा नया मैं आगे नए तीनों अट दा तर मैं आगे मुलु आडू क्रीम टिके तीने क्लोज दास है सी है मैं आगे आता का हम बैठे बैठू पर इसी दे दास हार सी है पुर्तीय सेवा योजक क्या मैं आवे ने दरांडो ओने गाना सी एक दोला हाँ एक ही रखें तुंदा साईसीया ये तो तुना क्या रखें मैं
इस्दाहट नमसीय अवध में दयान इन सुजान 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 के विशिदाहाई सुजान के प्रसाद दीमन पंदाहाय अप्तिकाल हारदाहाय उक्कमेकत्व विशिनमदाहाय සුජානිගේ දල ගැටුපෙන් අපිට ගෙවන්න තියෙන්නේ EPF එක නම් 28108ක් කියන්නේ 1600යි මේක 700යි 6000ක අත්‍ිකාරම් මරන් තියෙනවා 500ක් මෙතනට ගෙවන්න ඕනේ මේකත් 6000යි හරි එහෙනම් 1600යි අප්පියයි 500යි 12000යි 14800යි 7ට හම්බෙන්නේ 14200යි එතකොට 20000ට මෙතෙන්ට ගෙවන්න තියෙන 2400යි මෙතෙන්ට ගෙවන්න තියෙන 600යි හරි දැන් එහෙනම් මෙයාලගේ සම්පූර්ණ රටුප අපිට ගණනය කරගන්න පුළුවන් මේ විදිහට මෙහෙම ගත්තට පස්සේ අපි කියනවා ඔක්කොගෙම එකතුව කීයක්ද කියලා. මෙතන ඉරි දෙකක් ගෙවුවොත් කියන්නේ මෙතන එකතුව පල්ලෙහාට යන්නේ නැහැ ඉවරයි කියන එක. හරි. මූලික රටුප වල එකතුව ගත්තොත් එහෙම 40යි 60යි 60යි 90යි 110යි 110000යි 110000යි ප්‍රසාද දීමනාටිකේ 7000යි 9000යි 13යි 18000යි 10යි 17000යි දැන් ගමු අපි දල වැටුප කීයද තියෙන්නේ කියලා 28000 ධන 29000 ධන 25000 ධන 34000 ධන 29000 वृत्तीय समिति මෙතන තියෙනවා 8යි 15යි 21 30000 මෙතන තියෙනවා 2500 ණය වාරික තියෙනවා 3000 ධන 4000 ධන 7500 ධන 8000 ධන 6000 38යි 500 එහෙනම් මුළු අඩු කිරීම ටික තියෙනවා पंदास हैसिय हतली है धन दा हतर दास नमसिय है धन दा हत दास तुमसिय धन परस दास हैसिय धन दा हतर दास अटसिय हैट हतर दास तुमसिय मैं शुद्ध बैठो कोई ना इसी दे दास मेन मे मुड़ अड़क्रीम टीका दलवेटी පන්දාහයි ඒකෙන් අඩු කරන්න ඕනේ කීයද 64300 එතකොටත් වෙනවා 80700 සමානයි දෙපැත්තෙම ගන්න පුළුවන් ඈ නිකන් චෙක් කරලා බලන්න ගානේ මේ පැත්තෙම උත් වෙනවද මේ පැත්තෙම උත් වෙනවද කියලා එතකොට වඩාත් පැහැදිලි වෙන ගාන 2640 ධන 2400 ධන තුන්දාස් හයසිය ධන 2400 13000 200යි
एक और तेरा 500 हाथ ली है दोना आयसी हेट दाना आयसी ये दाने नामसी ये दाने आयसी ये दस उनसी है अरे दे मैं आप उत्तर है ना बिना उत्तर आप कौन रह इन्होंने दे इन्होंने मर कोड़ा किया नहीं नहीं है दिली अरे दे දැන් ඔය ගාන හදන්න කියලා මම කිව්වා. ඒතකොට ගාන හැදුවද? ඊට පස්සේ මේ ගාන ගිනුම් ගත කිරීම තමයි ඊගාට අපි කිව්වේ වැටුප් පාලන ගිනුමක් තුලින් ගිනුම් ගත කිරීම කියන එක තමයි ඊගාට කතා කරන්න තියෙන්නේ. හැබැයි වැටුප් පාලන ගිනුමකින් ගිනුම් ගත කිරීමේදී පාලන ගිනුමකින් ගිනුම් ගත කරන විදිය ගැන මම කතා කරන්න මේ ගාන ඔහොමම තියලා. හැබැයි ඔයාලා ඊට කලින් ඉගෙන ගන්න ඕනේ ගිනුම් කරන්නේදී මෙතන ඉගෙන ගන්න අයත් ඉන්නවා. හැබැයි ගිනුම් කරන්නේදී विशेष දැන් ඔය දිත්සටා න්‍යාය කියලා කියන්නේ දැන් ඔයාලා දැන් ඉස්සරහා ලියා ගන්න ලෝකේ මතක තියා ගන්න ලෝකේ තියෙනවා ප්‍රධාන වශයෙන්ම මේකේ හර සහ බැර කියලා දෙකක් තියෙනවා හරිද මේ හර බැර කියලා කියන්නේ ඩෙබිට් ක්‍රෙඩිට් කියලා කියනවා ඉංග්‍රීසි වලින් එතකොට මේ හර සහ බැර සැලකිල්ලට අරගෙන ගිණුමක් ගහලා තියෙනවා ඒකට අපි කියනවා මෙන්න මෙහෙම ලෙජර් ගිණුමක් කියලා මේකේ මේ පැත්ත හර මේකේ මෙහා පැත්ත බැර හරි මේක සටහන් කරනකොට වටිනාකම් සටහන් කිරීම සඳහා මෙහෙම තවර උඩක් ගහගන්න. දැන් දිනේ සටහන් කරගන්න ඕනේ නම් මෙතනින් දිනේ කියලා වෙනම තීරුවක් ගන්න. හරිද? එතකොට මේ පැත්තෙත් දිනේ කියලා එකක් ගන්නවා විස්තරය වටිනාකම්. මේ පැත්තේ දිනය විස්තරය වටිනාකම්. මේක සමානව මෙතන ඉරි දෙකක් ගන්න බෙදලා තිනවා මේක පෙර පැත්ත මේක අර පැත්ත. හැබැයි එකටම තමයි ගහන්නේ. එතකොට මේ ගිනුමේ හැටියට සමහර වෙලාවට ලැබීම් හර වෙනවා. සමාරලාවට ගෙවීම බැරි වෙනවා. මොකද මෙන්න මේ වගේ ගිරුමක් ගහලා ඒක හරබර කරන්න කියලා න්‍යායක් ඉදිරිපත් කරා. ඒකට අපි කියනවා දිත්සටහන් න්‍යාය කියලා. මේ න්‍යායට අනුව කිසියම් එක ගිරුමකට යම් වටිනාකමක් හර වුණා නම් ඒහා සමාන ප්‍රමාණයක් තවත් එක ගිරුමකට හෝ ගිරුම් කීපයකට බැරවිය යුතුයි. එච්චරයි. දැන් කොහෙට හරි හිතන්නකෝ රුපියල් 100ක් හර වුණා කියලා. ඒතර මේ න්‍යාය කියන්නේ මේ 100 කොහේ හරි තියෙන තව ගිනුමකට බැර වෙන්න ඕනේ. ඒක එක ගිනුමක් වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් ගිනුම් 10ක් වෙන්නත් පුළුවන්. 100ක් වුණත් ප්‍රශ්නයක් නැහැ. හිතන්න මේකට 50යි, මේකට 20යි, මේකට 20යි, තව එකකට 10යි. ඒත් ප්‍රශ්නයක් නැහැ. හැබැයි මේ පැත්තේ මේ 100 අනිවාර්යයෙන්ම මේ බැර පැත්තට දාන්න වෙනවාමයි කියලා තමයි මේ න්‍යායෙන් කියන්නේ. එතකොට යම් කිසි වෙලාවක හරයි බැර එකතු කරවොත් මොකද වෙන්නේ? සමාන වෙලා තියෙනවා. ඕක තමයි දිස්සටහන් න්‍යාය කියන්නේ. මම ආයේ නැවත ඔයාලගේ සල්ලි ටික එකතු කරවොත් කීයක් තියෙනවද? කියලා 2000ක් තියෙන්න ඕනේ නේද? ඒකද කරපු ගාන එහෙමම තියෙන්න ඕනේ. හරිද? මයික් එක ඔන් වෙලා තියෙන අය ඕෆ් කරගන්න නැත්නම් ඇහෙන්නේ නැහැ. හරි එතකොට ඒ නිසා පැහැදිලිව දීපු ගාන අනිත් පැත්තට සමාන වෙන එකක් තමයි මේකෙදී කතා කරන්නේ. එතකොට ලෝකයේ මතක තියාගන්න මේ දිස්සටහන් න්‍යාය ඉදිරිපත් කරේ ලූකා පැසියෝලි කියලා. එතකොට account ඉගෙන ගත්ත අය මේවා ඉගෙන ගන්නවා. නමුත් account ඉගෙන ගත්තේ නැතත් අපිටත් account ඉගෙන ගන්න ඕනේ. තේරුණාද? ඇයි ඒ? අපි තවබෝධයක් තියෙනවා. අපි HRM එකත් එක්ක වැඩ කරද්දී financial manager සමානලට අපි යටතේ ඉන්නේ. එතකොට අපිට එයත් එක්ක ගනුදෙනු කරන්න වෙනවා. එතකොට අපිට මේවා දැනගෙන ඉන්න වෙනවා. අපිට ඒ හින්දා මේවා දන්නේ නැහැ අපිට මේවා බෑ කියලා පැත්තකට වෙන්න බෑ. දැන් හිතන්නකෝ විශ්වවිද්‍යාලේ දැන් A level
एलेवल मैथ्स करपु आयत में तो इन्नो आने एलेवल मैथ्स करपु आये साइंस करपु आये जानो अनुकालने अवकालने के लिए गणन थी मैथ्स ये तो रे केमिस्ट्री और टेम कथा करना चाल वसे कथा करने का थी ना ये तो बोलो ये गणन एलेवल पांती वाले दें कॉमर्स करना है आर्ट करना है इन्हों का कथा करने अदालत में नमो सीतांत को विश्वविद्यालय गया था वैसे आप इन्हें पालने नहीं आउट उद्देश्य में वो मैथ सुगन तो आप ही काल पर आ रहा मैं वो का देखो मैं वैन नहीं किया तो आउट उद्देश्य मैथ सुगन ना कि लेकिन आउट उद्देश्य समार अगड़े आदि तब दी हरी है भाई अरे एलेवल पांती वाला लामा ही महामार इन हदागन नटागन खातों को गणत दिन अनुकाल ने अवकाल ने वगे गाना आप ही टेवा विनाडी पाइन दाएं गदन दे आप ही क्यों नहीं करता जब मटा अनुकाल ने अवकाल ने ओढ़ गाना मेहम करा क्या दंड हुआ ओके एलेवल लामा एक नटन हो दिया गन है बे ममा हो जाने अरे पोते लिए ना नहीं मंग कैल लेके घाल गन कैलकुलेटर मन टाक गल घाल गन आप ही कैल लेके पावी चिकन में देना है बे आप ही गणन किया दीला कैल लेके पावी चिकन दून नाम आप ही ये गणन टाटा टंगल हाथ देना व्यापार लोकन पल्ले सिद्धवेंगोत्मक दुला विविध नाम पाविचर पाविचर अरे पोदुवे किसी हम एक गिनुमकट बेरवीय युतु बावाई ए अनुवर दित्तसटान न्यायट अनुवर गिनुं तबान्ने नम हरसा बेर एकतुव समानवे मम ओय हर बेरे इंदा ओक्कोम हरि बेरी गहला करन्ने यन्ने नेद इच्चरम ओन्ने अवबोधय तिब्बन एति वलट मेम दित्सटा न्याय लूका पेसियोली විසින් 1490 දී විතර ඒ කියන්නේ හරියටම කියන්නේ 1490 දී පමණ සොයා ගන්නා ලදී एक वत्कम गिरुम ऐसे वत्कम
देख वगकीम गिनुम तुन हिमिकाम गिनुम हतर आदायाम गिनुम पहा वियदाम गिनुम हरिद हर ओके पलवनी एक गाने बात काम गिनुम දැන් ඉස්සෙල්ලා මම ඔයාලට ගිනුමක් කියන එක සඳහා මෙන්න මෙහෙම පෙන්වන්නම්කෝ මේ බලන්නකෝ ගිනුමක් කියන එක මෙහෙම අපිට ගහ ගන්න පුළුවන් හරිද එතකොට මෙහෙම ගහ ගන්නකොට මේකේ මම අර කිව්වා මේ ගිනුම කියන ගහනකොට දෙපැත්ත සමානව මේ මෙතනින් බෙදුනා නම් මේක සමානව මම බෙදාගත්තා හරිද මෙතන තියෙනවා මොකද්ද වටිනාකම වටිනාකම හරි මෙතන තියෙනවා දිනය संगल व्यापार විකිනී මේ පරමාර්ථයෙන්තර ව්‍යාපාර කටයුතු කරගෙන යාම සඳහා ව්‍යාපාරයේ තුල තියෙන දේවල් තියෙනවානේ වත්කම් කියලා. ඒ වත්කම් කොටස් කීපයකට බෙදෙනවා ජන්ගම වත්කම්, ස්ථාවර වත්කම්, රෂ්පුෂ්‍ය වත්කම් කියලා. එතකොට ඒ කියන්නේ ඔයාලා දන්න ස්ථාවර කියලා කියන්නේ විකිනී මේ පරමාර්ථයක් නෑ. හැමදාම තියාගන්න ඒවා ස්ථාවර වත්කම් කියලා එකක් තියෙනවා. තව එකක් තියෙනවා ජන්ගම වත්කම්. හෙටි කාණ්ඩ. තව ඒවා තියෙනවා අස්පෘෂ්‍ය වත්කම්. අස්පෘශ්‍ය අපි කියන්නේ intangible කියන fixed asset intangible asset current asset එතකොට මේ වත්කම් මෙහෙම බෙදා ගන්න පුළුවන් හැබැයි මේ කොහොමද තිබ්බත් මේ ඔක්කොම වත්කම් එතකොට මේ වත්කම් වල ස්වභාවය තමයි වත්කම් ගිනුමක ආරම්භක ශේෂයක් තියෙන්න පුළුවන්නේ දැන් ඔයාලා දන්නා ගොඩනැගිලි තියෙන්න පුළුවන්නේ නේද මෝටරක තියෙන්න පුළුවන් එතකොට ඒව ආරම්භයේ තියෙනවා එතකොට එහෙනම් මේකේ ආරම්භක ශේෂයක් තියෙන්න පුළුවන් වත්කම් ගිනුමක දැන් මේ වත්කම් ගිනුම बैंक मुदल ලැබීතු ආදාය මුදල් වගේ දේවල් අපි ගන්නවා හරිද එතකොට මේ ගන්න ඕනම එක අපි පොදුවේ ගන්න මොකක් විදියටද වත්කමක් විදියට හිතන්න මම මේකේ එකක් ගන්නවා ඉඩම් කියලා ඉඩම් කියලා වත්කම ගත්තා දැන් මේක හිතන්න ඔබ 2021 21 21ට මේකේ ශේෂය ඉදිරියට ගියන ශේෂය අපි කියන්නේ ඊගේ ශේෂය කියලා ඊගේ ශේෂය කියලා කියන අද තියෙන වටිනාකම හිතන්න ලක්ෂ 5ක් තිබ්බා හරිද දැන් අපි පෙබරවාරි 8 වෙනිදා තව ඉඩමක් ගත්ත සල්ලි දීලා. ඒතකොට මේකේ මුදල් කියලා දාලා අපි හිතවෙත්ම තව ලක්ෂ 4ක් දැම්මා. හරි. මේක අමතරව කිසිම දෙයක් අවුරුද්දේ වෙලා නැහැ. හැබැයි 8 වෙනි මාසේ 15 වෙනිදා ඉඩමක් විකුණලා තියෙනවා මුදල් ලක්ෂ 3කට. හරි. දැන් එනම් අවුරුද්ද අවසන් කරන්නේ මෙන්න මෙහෙම. මෙන්න මෙහෙම එකතු කිරීමේ ඉරි දෙකක් ගහලා මෙතනින් දැන් බලන කොයි පැත්තද වැඩි මේ පැත්ත වැඩි ලක්ෂ 9යිනේ ලක්ෂ 9 හරිද දැන් ඔය ලක්ෂ 9 සැලකිල්ලට අරගෙන එහෙනම් මෙන්න මෙතන 12යි 31ට 15ට ගෙන යන්න ශේෂය කීයද තියෙන එහෙනම් මෙතන වෙනස ලක්ෂ 6යි අන්න ඔය 6 තමයි එහෙනම් 2021 එකයක මෙතන ඉදිරියට එන ශේෂය කියලා එන්නේ හරිද ඒ කියන්නේ මෙතන එන මේ ලක්ෂ 6 තියෙන්නේ මේ ගිය අවුරුද්ද එහෙම ආපු ලක්ෂ 5 තමයි මෙතන මේ තියෙන්නේ පැහැදිලිද එතකොට මේ විදියට තමයි අපි ඕක ගන්නෙ ඕනම ගිනුමක් ඔය විදියට තමයි ගන්න වත්කම් වාකීම් හිමිකම් කියන ඒවා මෙන්න මේ විදියට හදාගන්න හරිද එතකොට ඔයාලට මම මේ කියලා දෙන්නේ බලන්න හදන්න දෙන්න තේරුණාද ඔයාලා යමක් දැක්කම මේක ඇවිල්ලා තියෙන්නේ මෙහෙමයි කියලා දැනගත්තා නම්
මේ ගණන් එන විදිය මේක කොතනින්ද ආවේ අර කොතනින්ද ආවේ මේ හදන ඒවා අවශ්‍ය වෙන්නේ නැහැ. ඒවා ෆයිනෑන්ෂල් මැනේජ් කරයි. හරිද? හැබැයි ආපු විදිය වතුවා දැනගෙන ඉන්න ඕනේ. හරිද? ලියා ගන්න මෙහෙම වත්කම් යනු ව්‍යාපාරයේ තුල පවත්නා ව්‍යාපාරයේ තුල පවත්නා समस्त मेहुम समस्त मेहुम कटेतु सदा यदा गन्ना सीरु देवे मेम मत्कम प्रदान वसेन पहत पारदी वर्गी करने कर है कर मेन मेम लिया उदाहरण वर्कम कीतावर वर्कम की लिया लिया स्थावर वर्तम अस्पृश्य वर्तम जंगम वर्तम की मम्मी गान मका गान ओन विन मे उड़ेवा ओडने अस्पृश्य वत्कम अस्पृश्य इंटेंजिबल जंगम वत्कम स्थावर वत्कमोल्ट आय विन विनमे मिथन लिया विशेष मतक्र हेतु शेषपत्र हेतु मतगण शेषपत्र हेतु अनुपात विश्लेषण मिथन लकोट मतक्रे मतक इडम गुडनगि यंत्र मोटर पारिगण अस्पृश्य वर्कम कीर्ति नाम स्वाधिकार आदायदायदम बैंक मुदल मुदल देन ओके एकक तमे मम्म गत्ते मुकद्द ओके एकक गत्ते इडम कियन एक वितरा हरिद मैं इडम कियन एक वितराई गत्ते हरि एतकोट ओया दनगन्न ओने गिरुमक कियला कियन्ने मेन्न मे वगे देपैत्तकट बेदन एकक
මේකේ උඩයට මාරු වෙන්නේ තොරතුරු ලියනකොට පළවෙනිදාම පටන් ගත්තා නම් දෙවෙනිදා ලියලා ආය ඊට උඩින් හයවෙනිදා ලියන්න ඉඩ තියාගන්න සම්පූර්ණ විස්තර ටික පල්ලෙහාට පල්ලෙහාට පිළිවෙලට එනවා ආරම්භක ශේෂය දැම්ම මේ මේ පැත්ත මොකද්ද අර පැත්ත මෙතන මේ මෙතනින් මෙහා පැත්ත මේ පැත්ත මොකද්ද බැර පැත්ත ඔයාගේ බැංකු පොත ගත්තට පස්සේ හරදර කියලා ගහලා තියෙනවා දැකලා තියෙනවා නේද බැංකු පොතේ හරි ඒ ගහලා තියෙන ඕක තමයි ඩෙබිට් ක්‍රෙඩිට් කියලා ගහලා තියෙන හරි මෙන්න මේ ගිණුම දාගන්න මෙතන පැහැදිලිව 1 1 ඊගේ ශේෂය ලක්ෂ 5යි 2 8 මුදල් කියලා ලක්ෂ 4යි මෙතන තියෙන දිනේ විස්තරයේ වටිනාකම දිනේ විස්තරයේ වටිනාකම 8යි 15 මුදල් කියලා ලක්ෂ 3යි 12යි 30 කියනම් පහළට ගෙන යන ශේෂය පහළට ගෙන යන ශේෂය දාගන්න හරි නේද හරි ඊගේ ශේෂය මුදල් මුදල් පහළට ගෙන යන ශේෂය ලක්ෂ 6 ඔය විදිහට ගහගත්තා දැන් මේ බලන්නකෝ මම ඔයාලට පෙන්නන්නේ මේ තියෙන්නේ සම්පත් බැංකේකේ account එක හරිද මේ සම්පත් බැංකේකේ account එකේ ඔයාලට පැහැදිලිව පේනවා මේකේ මේ බලන්න මෙතන තියෙනවා විස්තරය හරබර ශේෂය කියලා ගහලා තියෙනවා දැන් මේ සම්පූර්ණ ගිණුම මෙයාලා කරන්නේ මේ බැංකු පොතේ කරන්නේ මෙහෙම විස්තර තීරු දෙකක් නැතුව මේ දෙක ළඟට කරලා දාලා තියෙනවා. ඔයාලගේ ගෙදර තියෙන බැංකු පොතේ ඔයාලා බැලුවොත් එහෙම එයාලා කරලා තියෙන්නේ ළඟ ළඟම දැම්මා. හර එක මෙතන දැම්මා, බර එක මෙතන දැම්මා. විස්තරය මෙතන දැම්මා. එහෙමත් පුළුවන් නේ. එයාලගේ පහසුව සඳහා. ඒතකොට විස්තරය යටතේ හරට එන එකේ මෙතන හර ලිව්වා. දැන් හරට එන එකේ මේක තිබ්බනම් මේ ලක්ෂ 5. ඔන්න ලක්ෂ 5 දැම්මා. ඊට පස්සේ ආය ලක්ෂ 4ක් දැම්. ඊට පස්සේ බැරට එන ලක්ෂ 3 තියෙද්දි ඒක බැරට දැම්. ඊට පස්සේ මෙතන ශේෂය කියලා තීරුව ගත්තා. එහෙනම් මෙතන ශේෂය විදිහට යපෙන්නේ ලක්ෂ 6යි කියලා. එතන මෙතන එන ලක්ෂ 9ක් තියෙනවා. මෙතන මෙතන මේ 3 අඩු නම් මෙතන 6ක් එනවා. මේ බැංකු පොතේ කරලා තියෙන ඕක. ඒතර මේ තමයි සමස්ත ගිණුම් කරණයම තියෙන්නේ. දැන් මේකේ නම් ශේෂය පෙන්නගෙන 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 ගිහිල්ලා තියෙනවා. මේ මාස ඉවර වෙලා තියෙනවා. දැන් මේ මාසෙ ඉවර වුණාට පස්සේ දැන් මේකෙන් පෙන්නනවා 1,569,359ක් ඉදිරියට යනවා කියලා. ඒතර ඒක එන ඊගා පිටුට යනවා. මේ 1,569,000 ගිහිල්ලා තියෙනවා ඊගා පිටුට. ඊට පස්සේ ඒකෙන් අඩු වෙන ඒවා හර වෙලා හර බර හර බර හර බර විස්තරයට දාලා තියෙනවා මොනවද කරේ. ඒතර CDA මැෂින් එකෙන් ගත්තද කෑස් තැම්මද ඉන්ට්‍රස්ට් හම්බුණාද ඒ ඔක්කොම මෙතන දීලා තියෙනවා දිනයක්. හරිද? ඒතකොට මේක පොදු තත්ත්වයක්. මේ පොදු තත්ත්වේ වෙනස් වෙන්නේ. ඒතකොට ඒ නිසා දැන් ඕකම සම්පත් බැංකේ කියන ඔය දැන් මේ බාන කොමර්ෂල් බැංකේ. ඒතකොට කොමර්ෂල් බැංකේ ඒක හැමමයි. කොමර්ෂල් බැංකේ ගත්තා ඒක හැමමයි. දිනේ විස්තරේ හරබර ශේෂය. වෙනසක් නෑ. හරිද? මේ හර වෙච්ච ඒවා ටික තියාගෙන යනවා. බර වෙච්ච ඒවා ටික තියාගෙන යනවා. ඊට පස්සේ මේ ගිණුම අවසන් ශේෂය දක්වා ඇවිල්ලා තියෙනවා. දැන් මේක නම් අවසන් ශේෂය 375,418.734ක් තියෙනවා. उंटेम कर
මගේ තියෙන වටිනාකම අඩු වෙනවා හර වෙනවා එතකොට මගේ වටිනාකම අඩු වෙලා අඩු වෙලා අඩු වෙලා අඩු වෙලා යනකොට ඒක අඩු වෙනවා එකතු වෙනවා චෙක් එකක් ඩිපොසිට් කරනවා නම් මේ ඩිපොසිට් කරන චෙක් එකක් තියෙන්නේ එතකොට මේක ගිහිල්ලා මගේ account එකට දැම්මොත් එහෙම එකතුව වැඩි වෙනවා නේ එතකොට එනවා වැඩි වෙනවා අඩු වෙනවා එතකොට මේ චෙක් එතකොට මේ මේවා මේවා ඕන වෙනවා ඔයාලට හේතුව මේ චෙක් එකක් ලියන්නේ කොහොමද කියන එකත් ඔයා දැනගන්න ඕනේ චෙක් එකේ මේ ලදුපතත් එක්ක මොකද උඩට ගියාට පස්සේ HRM විදියට වැටුප් ගන්න එක කරන විතරක් නෙමෙයි මේ ඔක්කොම ඔයාලා බලන්න වෙනවා ඈ ඒ නිසා මේ වගේ එකක් අවධානයෙන් ඉන්න. ඒකර මම චෙක් ලියන හැටි දැන් උගන්වන්න යන්නේ මම ඔය කිව්වේ මූලික කරුණු කාරණා චෙක් පොතක් ගත්තත් බැංකු පොතේ සියලුම විස්තර ටික දෙන්නේ මේ මෙන්නේ මේවාමයි. හරිද? ඒකර දැන් ඔයාලට පැහැදිලි වෙන්න ඕනේ මේවා එහෙනම් වෙනස් වෙන්නේ නැහැ. එහෙනම් දැන් අස්පෘශ්‍ය වත්තම් දන්නවා කරන්ට් එක දන්නවා ස්ථාවර එක දන්නවා මේ ඔක්කොම වත්තම් කියලා දන්නවා රයිට් ඊගොඩ් ලියන වගකීම් ගිනු ව්‍යාපාරය බාහිර පරිසරයට ඇති බැඳීම බාහිර පරිසරයට ඇති බැඳීම වගකීම් ලෙස හඳුනා ගනී මෙම වගකීම් පහත පරිදි හඳුනාගත හැක කොහොමද බෙදාවේ දිගු කාලීන වගකීම් ජංගම වගකීම් හරි දිගු කාලීන කියලා කියන්නේ බැංකු ණය ණයකර වගේ දේවල් දිගු කාලීන ජංගම කියලා කියන්නේ ණය හිමියෝ පොචිත වියදම් කලින් ලද ආදාය හරි දැන් මම ගත්තොත් දැන් වගකීම් වලින් කැමති එකක් ගන්න. හරිද? වගකීම් වලින් ඔය ඕන වගකීම් වලින් එකක් මම ගන්න. මම ණය හිමියෝ කියන එක ගන්න. හරිද? ණය හිමියෝ කියන වගකීම ගන්න. දැන් ඉතින් මෙතන ණය හිමියෝ කියලා මම කියෙමි. ණය හිමියෝ. හරිද? දැන් ණය හිමියෝ කියලා කියන්නේ කවුද? මගේ ව්‍යාපාරයේ මම බඩු ගන්නවා සපුමල්. එතකොට සපුමල් මට කවුද ණය හිමියෙක් මම සපුමල්ට ගෙවන්න තියෙනවා ඒක මට වගකීම වගකීම් කියනවා තියෙන්නේ කොයි පැත්තේද බැර පැත්තේ හරිද එහෙනම් දැනට මේ ණය හිමියා කියන කෙනා සපුමල් වෙන්න පුළුවන් නේද කුණිමල් වෙන්න පුළුවන් අමල් වෙන්න පුළුවන් කමල වෙන්න පුළුවන් නේද ඔය ඕන කෙනෙක් වෙන්න පුළුවන් දැන් ඔයාලා හිතන්නකෝ ඔයාලා ගමේ බඩෙන් ඔයාලා බඩු ගන්නවා කියන්නේ ගමේ කඩේ ගමේ කඩේ මුදලාලි ඔයාලගේ තාත්තගේ හරි අම්මගේ හරි නම දාලා පොතක් කරලා තියෙන්නේ නේ. එතකොට ඒක යම් දවසක ඔයා හල්ලි ගවන්න ඕනේ නේ. ඒක ඒ තියෙන්නේ. එතකොට එන මෙන්න මේකේ හිතන්න එකයි එක ආරම්භ විශේෂය නැත්නම් ඉදිරියට ගෙනා ශේෂය අපි හිතුවොත් එම රුපියල් 40000ක් තිබ්බා කියලා. අපි 3.15 න්ද ආයෙත් බඩු ගත්තා. අපි ඒවට කියනවා ගැනුම් කියලා. ණයට ගත්තා. ගැනුම්. ඊයකට 30000ක් ගත්තා. හරි. අපි 9.30 අපි මුදල් දුන්නා. ඊයක් දුන්නද? 50000ක් දුන්නා. එච්චරයි. මෙච්චරයි වෙච්ච සම්පූර්ණම ගණතුණු කි. එතන ඊහාට කිසිම දෙයක් වෙලා නැහැ. මේ පැත්තේ එකතු වෙනවා 70000ක්. මේ පැත්තේ තියෙනවා 70000ක් වෙන්න ඕනේ. එතකොට එයා හිතන්නේ 12.31 වෙද්දී මම සපුමාලට කීයක් ගෙවන්න තියෙනවා. ඒක තමයි අපි කියන්නේ. පහළට ගෙන යන ශේෂය කියලා. කීයද 20000යි.
හරි. හරි නේද? බලන්න එහෙනම් පහළට ගෙන යන ශේෂය කීයද? 24යි. ඒක තමයි එහෙනම් ඊගාව අවුරුද්දේ ඉදිරියට ගෙන යන ශේෂය කියලා එන්නේ. හරිද? මේක දාගන්නකෝ. නාහිමියෝ කියලා දාන්න. හරි ඕන නමක් දාගන්න පුළුවන් අවශ්‍යම නැහැ. නාහිමියෝ කියලා දාන්න. හරි. දැන් ආරම්භක ශේෂය තියෙන කොයි පැත්තද බර පැත්ත තියෙන්නේ? 40000යි. ගැනුම් කියලා 30000ක් දාන්න. එකතුව 70000යි. හරිද? එකතුව 70000යි. මේ පැත්තෙත් එකතු වෙන්න ඕනේ 70000යි මෙතන 50000යි මුදල්. ඒතර පහළට ගෙන යන ශේෂය 20000යි. පහළට ගෙන යන ශේෂය 20000යි. පහළට ගෙන යන ශේෂය 20000යි. හරි. නරයිනේ. හරි. එන ඊගොඩ් ලියා ගන්න හිමිකම් ගිනුම්. හිමිකම් ගිනුම්. හිමිකම් ගිනුම්. දැන් හිමිකම් ගිනුම කියලා කියන්නේ ඇත්තටම මේ වගකීම් ගිනුම වගේම තමයි. කිසි වෙනසක් නැහැ. හැබැයි ගිනුම් කරන්නේදී ඉගෙන ගන්නවා සංකල්පයක් තියෙනවා ව්‍යාපාරයකක සංකල්පයක් කියලා. ව්‍යාපාරයේ සහ අයිතිකරු කියලා කියන්නේ දෙන්නෙක් කියලා. අන්න ඒ නිසා අයිතිකරු වෙන්න හඳුනා ගැනීම සඳහා වෙනම ගිනුමක් පාවිච්චි කරනවා. ඒකට අපි කියනවා හිමිකම් ගිනුම කියලා. දැන් මෙහෙම හිතන්නකෝ. මෙතන තියෙනවා ව්‍යාපාරයක් මොකද්ද? සිල්වා ස්ටෝස්. සිල්වා ස්ටෝස් තියෙනවා. හරිද? දැන් මේ තමයි සිල්වා. ඊගත්තොත් මේ සිල්වා. එතකොට සිල්වාගේ කඩේ තමයි මේ. හරිද? සිල්වා ස්ටෝස්. දැන් සිල්වාගේ කඩේට සිල්වාට ඕන වෙලාවක එන්න පුළුවන්ද යන්න පුළුවන්ද? පුළුවන්නේ. කිසි ප්‍රශ්නයක් නැහැ. ව්‍යාපාරට ඇවිල්ලා දාන්න පුළුවන්, ගන්න පුළුවන් ඕන දෙයක් කරන්න. ඒතර බැලුව බැලමට සිල්වා ව්‍යාපාරයේ දෙන්නේද එක්කෙනෙක්ද? එක්කෙනෙක්නේ. හැබැයි ගිරුම් කරන්නේදී කියනවා සිල්වා වෙනයි, සිල්වා ස්ටෝස් වෙනයි. සිල්වා කියන්නේ ස්වාධීන කෙනෙක්, ස්ටෝස් කියලා කියන්නේ සිල්වා ස්වාධීන කෙනෙක් කියලා කියනවා. එතකොට හරියට පුංචි කාලේ ඔයාලා ඉගෙන ගත්ත අර ගසක් කතා කරයි කියලා. අන්න ඒ වගේ දැන් සිල්වා ස්ටෝස් කතා කරනවා කියලා හිතන්නකෝ. සිල්වා මේ ව්‍යාපාරයේ සඳහා රුපියල් ලක්ෂයක් දෙනවා. පටන් ගන්න. එතකොට ව්‍යාපාරයේ දැන් කතා කරලා සිල්වාට කියනවා සිල්වා ඔයා මාව හොඳින් බලා ගන්න. මොකද කියන්නේ? ඔයා මාව හොඳින් බලා ගන්න. මාව හොඳින් ඔයා බලාගත්තොත් මගේ ලාභ ටික ඔයා ගන්න. දැන් ව්‍යාපාරේ කියන සිල්ලට ගන්න කි. හැබැයි ඔයා මාව බලාගත්තේ නැත්තම් මගේ වෙන අලාභ ටිකත් ඔයා ගන්න. එහෙමවත් කරන්න දෙයක් නැහැ. අලාභෙත් සිල්ලට තමයි ගන්න. ඒ වගේම ව්‍යාපාරේ තව කතාවක් කියනවා සිල්වා මම ඔයාගෙන් ගත්ත හැම සතයක්ම මම ඔයාට ආපහු දෙනවා එච්චරයි. එතකන් ඒක වගකීමක් විදියට ව්‍යාපාරය තියාගෙන ඉන්නවා. දැන් එන ව්‍යාපාරයේ සිල්ල වෙනුවෙන් වෙනම ගිනුමක් ගහලා තියාගන්නවා. අන්නේ ගිනුමට කියන මොකද්ද? හිමිකම් ගිනුම. මේකටම සමහර අය ප්‍රාග්ධන ගිනුම කියලා නම් කරගන්නවා. ප්‍රාග්ධන ගිනුම කියන්නේ ඕකටම තමයි. එහෙනම් මේකේ වගකීම් පැත්තේ තමයි ආරම්භක ශේෂය තියෙන්නේ. එතකොට වගකීම් පැත්තේ මෙයා ව්‍යාපාරට සල්ලි දාන්න දාන්න වගකීම් ප්‍රමාණය වැඩි වෙනවා. බැරි වෙලාවත් මෙයා ව්‍යාපාරෙන් අපි කියන්නේ ගැනිලි වගේ දේවල් ව්‍යාපාරෙන් අරන් ගියොත් එහෙම. දැන් ලක්ෂයක් දාලා මාසෙකට විතර පස්සේ 10000ක් කරා යනවා. එතකොට මොකද වෙන්නේ? මේක අඩු වෙනවා. එතකොට අවසානයේ මෙයා දාන ඒවා හැමම තියනවා, ගත්ත ඒවා අනිත් පැත්තට දිනවා. දැන් හිතන්න බැංකුවකට සල්ලි දානවා ගන්නවා. දාපු ප්‍රමාණය අඩු වෙනවා කියද්දී ගන්නකොට අඩු වෙනවා. ඉන්ට්‍රස්ට් එක આવුවොත් මොකද වෙන්නේ? වැඩි වෙනවා. මේ ඉන්ට්‍රස්ට් එක આવුවොත් වැඩි වෙනවා. ඒ වගේම සර්විස් චාර්ජ් කියවුවොත් එහෙම බැංකුවෙන් මගෙන් අඩු වෙනවා නේද? ඒතරා ලාභ ලාභ වගේම තමයි. ලියා ගන්න මෙහෙම ව්‍යාපාරයේ අයිතිකරු හා ව්‍යාපාරයේ අයිතිකරු හා ව්‍යාපාරයේ යන්න දෙන්නෙක් බව. දෙන්නෙක් බව
හිරුම් කරනේදී හඳුනා ගන්න අතර හිරුම් කරනේදී හඳුනා ගන්න අතර ඒ අනුව ව්‍යාපාරයේ අයිතිකරු සඳහා ව්‍යාපාරයේ අයිතිකරු සඳහා වෙනමම පවත්වාගෙන යන ගිණුම් වෙනමම පවත්වාගෙන යන ගිණුම් හිමිකම් ගිණුම් හිමිකම් ගිණුම් නැතහොත් ප්‍රාග්ධන ගිණුම් ලෙස හඳුනා ගනී व्यापारे आयतिकारु व्यापारे आयतिकारु व्यापारे ट मुदल योजना विट व्यापारे ट मुदल योजना विट अहुगे हिमिकम वैधिवनातर अहुगे हिमिकम वैधिवनातर ඔහු ව්‍යාපාරයෙන් නැවත ඒවා ගන්නා විට හිමිකම අඩුවේ වර්ෂ අවසානයේ හිමිකම් ගිණුමේ ශේෂය සේසපත්‍රයේ ඉහළින් පෙන්වයි සේසපත්‍රයේ වගකීම් පැත්තේ ඉහළින් පෙන්වයි මේ බලන්න මෙයාට ව්‍යාපාරට ඕන දේවල් ගේන්න පුළුවන්. දැන් හිතන්නකෝ ආරම්භය ලක්ෂ 2කමාරක් දැම්ම. හරිද? ඊට පස්සේ මැදදී ආපහු තුන් 2.4 වෙනද රුපියල් ලක්ෂයක් දැම්මා. තව යා මෝටර රථයක උදාන ලක්ෂ 6ක. දාන කොච්චර දැම්මද ඒවා වැඩි වෙනවා. ලී බඩු දැම්මොත් ලී බඩු වැඩි වෙනවා. හැබැයි ගත්තොත් මොකද වෙන්නේ? අඩු වෙනවා ඈ. ගත්තොත් අඩු වෙනවා. හිතන්නකෝ මෙයා 9.20 මුදල් අරගෙන 50,000 අපේ දු 11.15 තෑරගෙන 11.15 තෑරගෙන මුදල් 20,000 එයාට ඕන ඕන වෙලා ගන්න පුළුවන් ඒතර ඔක්කොම තිබ්බ කියද්ද 9,50,000 එහෙනම් දැන් තියෙන එයාගේ අයිති කීයද 8,80,000 8,80,000 මේක තමයි 12.31 පහලට ගෙන යන ශේෂය එන ඊගාව අවුරුද්දේ ඉදිරියට ගෙන යන ශේෂය කීයද 1,80,000යි මේක හිමිකම් ගිණුම පැහැදිලිව දාගන්න හිමිකම් ගිණුම මේවා ගැන කලබල වෙන්න එපා බය වෙන්න එපා account සයිම හදපු නැති අය ඉන්නවනේ ඒ අය නිකන් මේක සටහනක් විදියට දාගන්න යම් දවසක හරි ආපහු හැදිලා බලුවොත් මතක් වෙන්න එහෙම නැතුව මේකෙන් ඔයාලට ගණන් හෙන්නේ නැහැ උඩේකින් ගිනවා අටුපාල ගිනුමෙන් ගිනවා මේක මේ ප්‍රධාන ගිනුම් පහෙන් ගින්නේ නැහැ නමුත් ඒක ඔයා දැනගෙන ඉන්න ඕනේ අදහසක් ගැනීම සඳහා හිමිකම් ගිනුම ගිනුම අර විදියමයි මම ගිනුම වෙනස් කරේ නැහැනේ එතකොට ඒකේ ඉදිරියට ගෙන ශේෂය තියෙන ලක්ෂ 2,000,000ක් ආය මුදල් කියලා ලක්ෂයක් දාලා තියෙනවා 2.4 ආය 8.16 කියන දවසේ මම දැම්මා මෝටර රථයක් දැම්මා ලක්ෂ 6ක් ඒතර එකතුව ගත්තොත් 9,50,000යි මේ පැත්තේ මුදල් කියලා ආව 50,000ක් ආය මුදල් කියලා 20,000
හරි පහලට ගෙන යන ශේෂය තියෙන 880000 ඒතකොට හරි නේද මොකද ගැටලු නැහැ කියලා මම හිතනවා ඈ තීරණම අහන්න ගැටලුවක් නැහැ චැට් බොක්ස් එකට දාන්න මම බලනවා වලට මොකක් කරන්න උතේරීමක් හරි අපහසුකමක් හරි තියෙනවා නම් ටග් ගාලා දාන්න මම බලනවා හරි එන ඊගවට යන් ආදායම් ගිරිනු ආදායම් ගිරිනු ආදායම් ගිරිනු ආදායම් ගිරිනු ආදායම් ගිරුම කියලා කියන්නේ ඒක පල්ලෙහාට ගෙන යන ශේෂයක් ඒකේ නෑ කිසිම විලාසයක්. ඇයි ඒ ආදායම් කියලා කියන්නේ එදා ආදායම් බැලුවා එදාට දැන් උදාහරණයක් මේ හිතන්නකෝ මම ඇපල් විකුණනවා. හරිද? අද රුපියල් 1000ක් අරගෙන ඇවිල්ලා මම රුපියල් 1000ට ඇපල් අරගෙන මම ඒ ඇපල් ගෙට් එක 1500ට විකුණනවා. හරිද? ඒතර මට අද දවසේ ලාභ කීයද? 500යි. දැන් හෙටෙදි ඉදිරියට ගෙන ලාභය කියලා මම 500 ගෙනලා තියාගෙන ආයෙ පහුවදා බිස්නස් කරනවා. එහෙම කරන්නේ නැහැ. එදා ලාභ ගත්ත ගියා ඉවරයි නේ. ආ එදා අපෝ මුලින් නම් පටන් ගන්නේ නේ. එහෙනම් මේ අවුරුදු අවසන් වෙනකොට ලාභ ලාභ ගණනය කරලා ඔක්කොම ඉවර කරලා දාන්න. ආ ඒ ආදායම පහුවදාට අරගෙන යන්නේ නැහැ. පහුවදාට අරගෙන යන්නේ වෙන මේක account එකක දැම්ම නම් ඒ සල්ලි ටික තියෙන එක වෙනම එකක්. අර ලාභී විදියට ආදායමක් විදියට ඉස්සරහට අරගෙන යන්නේ නැහැ. ලියා ගන්න මෙහෙම. ආදායම් ගිනුමක ආදායම් ගිනුමක ඉදිරියට ගෙන යන ශේෂ නොමැති අතර වර්ෂ අවසානයේ ආදායම් ගිණුමේ හරපැත්තේ වෙනස ලාභ අලාභ ගිණුමට මාරු කරයි आदायम गिरुम गण मम उदाहरण प्रवाहन आदायम प्रवाहन आदाय प्रवाहन आदाय अभी हमुना इकाई दहतुन मुदल हमुना मट हयर रुपया विशिदाह हमुना ईट पास मम आयोजन पास मट हमुना इकोलाई දහවෙනි ද මුදල් හම්බුණා මට රුපියල් 10000ක් හම්බුණා 12යි 30 දොළොස්වෙනි මාසේ 30 මට මුදලක් හම්බුණා රුපියල් 15000 මෙච්චරයි කියලා හිතන්න අවුරුද්දේම හයර දොල හම්බුනේ මුළු එකතු ගියෙත් දැන් එහෙනම් 30000යි 45000 හරි එතකොට මේකෙන් ආය සල්ලි ගෙවන්න උනා නම් අඩු කරන්න ඕනේ මොකුත් අපි තිබ්බේ නැහැ කියලා හිතමු අඩු කරන්න කිසිම දෙයක් තිබ්බේ නැහැ එහෙනම් අවුරුද්ද අවසානයේ 12යි 31 පහලට ගෙන යන්නේ ලාභ අලාභ ගිණුමට කියලා මෙන්න මේ ලාභ අලාභ ගිණුමට යනවා කීයක්ද 45000ක් යනවා මෙතන එකතුවත් 45000යි මේක සමානයි මෙතෙන් යහට යනවා මේක අරගෙන ගිහිල්ලා ලාභ අලාභ කියලා ගිණුමක් තියෙනවා ආදායම් ප්‍රකාශයක් වෙනම කතා කරනවා අන්න ඒකට දාපුවාම මේක එතන ඉවරයි මේ ගිණුම පියල මේ පැත්තත් සමානයි මේ පැත්තත් සමානයි ඒතර ආදායම් ගිණුම වල පහළට ගෙන යන ශේෂයක් නැති හින්දා ඉදිරියට ගෙන යන ශේෂයකුත් නැහැ මේක නිකන් දා ගන්න අදහසක් ගන්න අදහසක් ගන්න දාන්න ප්‍රවාහන ආදායම් කියලා දාලා මුදල් මුදල් කියලා අවස්ථා තුනකදී ගණන් තුනක් දාලා දෙනවා 20000යි 10000යි 15000යි මුළු එකතුව 45000යි ඊට පස්සේ 12යි 30 එක දැම්ම ලාභ ලාභ ගිනුමට කියලා 45000
හරිද? හරි. ඔන්න ගිනුම ගාගත්තා ඉවරයි. ලාභ ලාභ ගිනුමට ගියා. ඔය කතන්දරේ ඔතන ඉවරයි. ප්‍රවාහන ආදායම් කියලා මම උදාහරණයක් ගත්තා. තව එකයි තියෙන්නේ. මොකද්ද ඊගා එක? වියදම් ගිනුම. වියදම් ගිනුම. වියදම් ගිනුම. දැන් ආදායම් වගේම තමයි වියදම් කියන එක. වියදම් ගිනුමවත් ආයෙ ඉතුරුවක් තියනවද? මම ආද රුපියල් 1000ක් වියදම් කරලා ඊට පස්සේ හෙටටත් ඒක වියදමක් කියලා ඉස්සරහට නැයනවද? හෙටට වියදම් එහෙම අරන් යන්නේ නැහැ. ඒක මොකද කරන්නේ? ඒකත් මේ විදිහම අයින් කරගන්න. එතකොට වියදම් ටික හර වෙලා ඒකේ වෙනස ලාභ ආදායම් ගිනුමට බැර වෙනවා. හරිද? ලියා ගන්න මෙහෙම වියදම් ගිනුමක වියදම් ගිනුමක ද ආරම්භක ශේෂයක් නොපවතින අතර ආරම්භක ශේෂයක් නොපවතින අතර වර්ෂ අවසානයේ වියදම් ගිනුමේ බැරපැත්තේ වූ වෙනස වියදම් ගිනුමේ බැරපැත්තේ වූ වෙනස ලාභ අලාභ ගිනුමට මාරු කරයි ලාභ අලාභ ගිනුමට මාරු කරයි දැන් මේකෙම හිතන්නකෝ ප්‍රවාහන වියදම් කියලා ගත්තා නම් අනිත් පැත්තෙන් මේ ප්‍රවාහන ආදායම ඉඳලා මේ පැත්තට ආවා වියදම් ආවා නම් එහා පැත්තට දැන් හිතන්න වියදම් අපි ගමු කැමති එකක් වැටුප් ගමු දැන් මේකේ ඉන්නත් තමයි වැටුප් කියන්නේ වියදමක් නේ වැටුප් ඉන්න වැටුප් ගත්තා වැටුප් කියන ගිනුම දැන් මේ ගිනුමත් අපි ගහනවා දැන් ආරම්භෙ නැ අපි හිතුවොත් ඔන්න ජනවාරි 31 වැටුප් ගෙවුව මුදලි කියද්ද 25000ක් ගෙවුවා හරි ඊට පස්සේ අපි හිතුවොත් එහම ආය 6යි 30 වෙනිදාත් ගෙවුවා මුදල් 30000ක් ගෙවුවා 10යි 30ක් ගෙවුවා මුදල් 40000 ඔච්චරයි ගෙවුවේ කියලා හිතන්න මේ ටික ඔච්චරයි දැන් මේ ටික එකතු කරත්තා නම් එහෙම එකතු වෙනවා 70 95000 එහෙනම් 12යි 31කට ලාභ ලාභ ගිනුමට යනවා කියද්ද මෙතන මේ කතා කරන ආපු 95000ම යනවා මෙතන මේ පැත්ත සමාන වෙනවා දැක්කනේ අරකේ ආදායම් ගිනුමේ මේ පැත්ත වෙනසාවේ මේක මේ පැත්ත ආවා ඒ වෙනස කෙලින්ම 95000 ලාභ ලාභ ගිනුම විදියට දැම්ම දාගන්න වැටුප් කියන මුදල් මුදල් කියලා අවස්ථා තුන කරි මන් දැම්මා 1යි 31යි 6යි 30යි 10යි 30යි හරිද හරි දැන් ඔය ඉගෙනගත්ත ගිනුම් පහ ඇයි මම උගන්වන්නේ යම් තැනක දැක්කොත් අවබෝධ කර ගැනීම සඳහා විතරයි ඔකෙන් ගණන් හදන්න යන්නේ නැහැ කියන එක මම ආපහු මතක් කරනවා එතකොට මේ ගිනුම් පහ ගත්තොත් මෙන්න මෙහෙම වත්තම් වගකීම් සහ හිමිකම් මෙන්න මේ තුනේම ශේෂයන් යන්නේ කොහෙද संबंध संबंध लाभ अलाभ मेके हिमिका वर्गी सह
වත්කම් කියන තුන යනවා ශේෂ පත්‍යයට ආදායම් සහ වියදම් කියන එක යනවා ලාභ ලාභ හිමිකට වත්කම් වාකීම් සහ හිමිකම් කියන ඒවා ශේෂ පත්‍යයට අදාළ කර ගන්නවා ආදායම් සහ වියදම් ලාභ ලාභ හිමිකට සම්බන්ධ වෙනවා व्यापार लोके श्रीलंका गिरुंकरण प्रमितांक एक स्टैंडर्ड स्टैंडर्ड अणु हेम व्यापार व्यापार अवसन गिरुं पीलकरण व्यापार अवसन गिरुं कीलकियन मनोद आदाय प्रकाश දේශපත්‍ය හිමිකම් වෙනස් වීම ප්‍රකාශය මුදල් ගුවා ප්‍රකාශය සහ සටහන් කියනවා. ඔන්න ඔය පහ හදන්න ඕනේ. ඔය පහ ඔයාලට පුළුවන් අවුරුද්දක් ඉවර වෙනකොට ලොකුවට පත්‍රේ ප්‍රසිද්ධ කරන්න කියලා කියනවා. ඒතර පත්‍රෙත් දානවා. ඒතර පත්‍රවලත් ඔයා ඕන තරම් ඔයා දැකලා ඇති. දැන් මේ මින් ඉදිරියට ඔයා ඒවා දැක්කහම මතක් වෙනවා මේවා තමයි එදා අපි කතා කරේ කියලා. ලියාගන්න මෙහෙම ව්‍යාපාරයක් විසින් පිළියල කළ යුතු අවසන් ගිනුම් කරන කට්ටලේ අවසන් ගිනුම් කියලා දාන්නකෝ අවසන් ගිනුම් කට්ටලේ කියලා කියනවා ව්‍යාපාරයක් විසින් දියල කළ යුතු අවසන් ගිනුම් කරන කට්ටලේ කියලා දාන්න කට්ටලේ ගිනුම් කරන කට්ටලේ ආදායම් ප්‍රකාශය මේක ශේෂපත්‍රය මේකටම අපි කියනවා තත්ත්ව විස්තරය කියලා කියනවා සමහර දංගම තත්ත්ව විස්තරය කියලා කියනවා හිමිකම් වෙනස් වීමේ ප්‍රකාශය අපි කියන්නේ changing equity කියලා ගණන් කරගන්න मुदल प्रवाह प्रकाश पदवे सटा कैश फ्लो इनकम शीट बैलेंस शीट चेंजिंग इक्विटी कैश फ्लो सह नोट मेन मे पाता श्रीलंका गिरी प्रमिता नीतिया मे नीति आड़ते मेक हदनवा मे हदन अमदास मानव संपत्ति कलमना कर इन आदायत्रेन मूल्य तत्व विस्तरी क्या है मूल्य तत्व विस्तरी क्या है मूल्य तत्व इतना निकाम तत्व मूल्य तत्व विस्तरे हिमिका विनाशी में प्रकाश है मुदल प्रवाह प्रकाश है सटहन දැන් ඔන්න මම ඔය ටික කතා කරලා ඉවරයි. ඔය ටික කතා කරලා ඉවර නිසා මට පුළුවන් දැන් වැටුප් ලේඛනය පාලන ගිණුමක් සහිතව ගිණුම් ගත කරන්න. හරි. गिनुंगत किरीम
දැන් මෙන්න මේ ගිනුමම මට ඕන නම් මේ දිනේ කියන එක හැමතැනම දාන්න නැතුව හදා ගන්න පුළුවන් වුණා බලන්න හරිද දැන් මට ඕන වෙනවා මෙන්න මේ කියන ගිනුම් ටික දැන් මම මේක කෙටියෙන් ගහනකොට මේ ගිනුමම මට මෙහෙම ගහන්නත් පුළුවන් මේ මේක අර පැත්ත මේක බැර පැත්ත දිනේ නැතුව ඕන වටනාගම් විතරක් තියෙනවා මම වටනාගම් తీරුව විතරක් ගන්න ඉස්තරේ ප්‍රශ්නයක් නැහැ ඕකේ ඕකේ දින නැහැ සමහන් කරලා නැහැ හැම එකම දින නැහැ ඒ නිසා මම ඕකේ ගහනකොට මම ගහනවා මෙහෙම මොකද්ද මේ පළවෙනි එක ඔන්න මම ගැහුවා එකක් වැටුම් ගිනුම් හරිද වැටුම් ගිනුම් දැන් තව ලොකු එකක් ඕනේ නේද මොකද්ද මේක තමයි ලොකුම ගිනුම් වැටු පාලන ගිනුම් දැන් මෙතන මේ පැත්ත මේ හර පැත්ත මේ පැත්ත බැර පැත්ත නේද තේින්නේ බෙදුවේ දැන් මෙතන ආ මේක මෙහෙම ගහගත්තා නම් මෙතන විස්තරය පටිනාකම් මන් දිනේ අයින් කරානේ ඔච්චරේ තියෙන්නේ නේද ඔය විදියට නෑනේ මෙතන විස්තරය පටිනාකම් හරි මෙතනත් එහෙමයි ඒකම තමයි තියෙන්නේ විස්තරය පටිනාකම් විස්තරය වටිනාකම් මේවන රූල් හතර හතර උනාට කමක් නැහැ දැන් 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි මේක ගාගන්න වැටුප් පාළ ගිනුම ගාගන්න රූල් 8ක් විතර හරිද වැටුප් පාළ ගිනුම රූල් 8ක් විතර ගන්නද අනිත් ඒවා ගන්න ඕනේ රූල් 4 4 අනිත් ඒවා කියලා කියන්නේ එකක් එන්න ඕනේ මොකද්ද සේවක අර්ථ සාධක අරමුදල කියලා එකක් කියනවා මම මේක මෙහෙම ගන්න මේ එකක් වෙනවා මොකද්ද මේක සේවක අර්ථ සාධක ගෙවි කියලා එකක් කියනවා හරිද මම මේකේ මන්දිරයේ විස්තර ලියන්න යන්නේ නැහැ හරි ඊට පස්සේ තව එකක් එනවා වෘත්තීය සමිති දායක මුදල් කියලා वृत्तीय समिति दायक मुद्दा वृत्तीय समिति दायक मुद्दा के लिए काट दूंगा कहेंगे ना वृत्तीय समिति दायक मुद्दा वृत्तीय समिति දායක මුදල් හරිද තව එකක් එනවා අත්තිකාරම් අත්තිකාරම් ගිනුම අත්තිකාරම් ගෙවීම් කියදන්න ඊගොඩ තව එකක් එනවා සුබ සාධන සුබ සාධන දෙවි මම මෙතන ඉඳ තියෙන හින්දා මෙතනින් ගහන්න ණය වාරික ණය වාරික හරි ණය වාරික තව එකක් ගන්න මුදල් කියලා මුදල් මුදල් මුළු වගකීම වලට මේ සේවා යෝජකයාගේ දෙක මේක දාන්න යන්නේ සේවා යෝජකයාගේ දෙක සේවා යෝජකයා වෙනම සේවක අර්ථසාධක අරමුදල් ගිරුම සහ සේවා අර්ථසාධක අරමුදල් ගෙවීම ගිරුම කියලා වෙනම ගහ ගන්න පුළුවන් එහෙනම් සේවකයාගේ දෙක පැත්තකින් කියලා අනිත් ටික තමයි අපි දැන් ගිරුම ගත කරන්න යන්නේ හරිද දැන් මේකෙදි ගන්න संपूर्ण अभी एक गण मे मित्रो
මට හම්බෙන්න ඕනේ මුළු වැටුප රුපියල් 145000. සරලව තේරුම් ගන්න දැන් ගිණුම් ටික ගහගත්තද? තව පොඩි වෙලාවක් දෙන්නද? පොඩි වෙලාවක් දෙන්නද ගිණුම් ගහගන්න? ගහගන්න. ගිණුම් ටික ගහගෙන තියෙන්න ඕනේ වැටුප් කියලා ගිණුමක් තියෙනවා. වැටුප් පාලන ගිණුම වෙනද වැටුප් පා වේදන පාලන ගිණුම කියලා එකක් තියෙනවා. ලොකු ගිණුමක්. හරිද? ඊගාට තියෙන හැම වියදම් අඩු කිරීමක් සම්බන්ධයෙන් එක එක තියෙනවා. සේවක අර්ථසාධක සම්බන්ධයෙන් එකයි, වෘත්තීය සමිති සම්බන්ධයෙන් එකයි, අත්‍ිකාරන් සම්බන්ධයෙන් එකයි, උප සාධනයේ සම්බන්ධයෙන් එකයි, ණයවාරික සම්බන්ධයෙන් එකයි, මුළු මුළු ගෙවන මුදල් සම්බන්ධයෙන් මුදල් කියලා එකක් තියෙනවා. හරිද? එහෙනම් අඩු කිරීම වලට අදාළව එකයි ඊට අමතරව මුදල් කියලා එකක්. පැහැදිලිද? හරි. දැන් මම කියන්න යන්නේ මෙහෙම. මම වැඩ කරා මාසයක්. මේ වැඩ කරපු මාසේ මට හම්බුණා හම්බ වෙන්න ඕනි පැහැදිලිව සමස්ත හිතන්න 145000. 145000 මට හම්බ වෙන්න ඕනි. දැන් ඒක මට හම්බ වෙන්න ඕනි ගාන ආයතනයේ විසින් තීරණය කරා. මගේ මූලික වැටුප් වල එකතු ආවා 110000, ප්‍රසාද දීමනා 18000ක් ආවා. ඒ වගේම අත්‍ිකාර කරපුවා 10000ක් තියෙනවා. දැන් ඔක්කොම එකක් කියලා හිතාගෙන කියන්නේ ඔක්කොම 145000 කියලා හිතන්න ඕනේ. දැන් මට 145000 දෙන්න ඕනේ. එතකොට මම මගේ මූලික වැටුපෙන් සේවක අර්ථසාධක අරමුදල් වලට ගෙවන්න ඕනේ 108ක්. හරිද? මම ගෙවන්න ඕනේ 108ක්. හැබැයි මං වෙනුවෙන් ඒක කරන්නේ කම්පැනි එක. එතකොට මම ඒකට ගෙවන්න ඕනේ කීයද? 8800ක්. 8800ක් ගෙවන්න ඕනේ. ඒ වගේම මම වෘත්තීය සමිතියන 3500ක් ගෙවන්න ඕනේ හැම මාසෙම. මම අත්‍ිකාරම් මරන් දින 21000. ඒ වගේම මම සුභ සාධනයේ ගෙවන්න ඕනේ 2500ක්. ඒ වගේම මම මගේ ගත්ත ණය බැංකුවෙන් ගත්ත ණය වැටුපෙන් කපා ගන්න කියලා මම කියලා දිනවා. ඒ හින්දා මම එතනට ගෙවන්න ඕනේ කීයද? 28500. දැන් ව්‍යාපාරය මොකද කරන්නේ? 145000 මට දීලා කියන්නේ මේකට මෙච්චරයි මේකට මෙච්චරයි ගෙවාගෙන ගෙවාගෙන යන්න කියලා ව්‍යාපාරේ කවදාවත් කියන්නේ. ව්‍යාපාරය කරන්නේ මගේ මූලික වැටුපයි ඔක්කොම බලනකොට 145000ක් තියෙනවා. ඒ 145000න් එයාලා 8800ක් අඩු කරනවා EPF කියලා. ඒ වගේම වෘත්තීය සමිති කියලා 3500ක් අඩු කරනවා. ඒ වගේම අත්‍ිකාරම් කියලා අඩු කරනවා කීයද? 27000ක්. සුභ සාධනය කියලා අඩු කරනවා කීයද? 2500ක්. ණයගත්තේවා තියෙනවනේ ඒවට අඩු කරනවා කීයද? 28500ක්. සුද්ධ වශයෙන් මගේ අතර දෙන්නේ කීයද? 80000 හත්සිය. දැන් මේ බලන්න ඔයාලා වැටුප් ලේකන කීපයක් එකතු කරගන්න. හරිද? මේ ගා මං ගාව තියෙනවා මේ වැටුප් ලේකනේ බලන්නකො. මේ පේ ෂීට් එක. හරිද? මේ පේ ෂීට් එකේ කියන කියන්නේ ආයතනෙන් ආයතනට තොරතුරු වෙනස් වෙන්න පුළුවන්. හරිද? මේකේ තියෙනවා බේසික් සැලරි එක කියද? එලවුන්ස් කීයක් දෙනවද? ට්‍රැවලින් කීයක් දෙනවද? ඊට පස්සේ කොමියුනිකේෂන් සම්බන්ධයෙන් කීයක් ගෙවනවද? ඕවර්ටයිම් කීයද? හොලිඩේ පේ කීයද? එතන ග්‍රොස් ඇමවුන්ට් එක කීයද? දල සැලරි එක කීයද කියනවා. දල වැටුප කීයද ගෙවන්නේ? නෝ පේ ආවේ නැත්නම් අඩු කරනවා. ප්‍රොවිඩන්ස් ෆන්ඩ්ස් කියලා කියන්නේ මේ කියන්නේ EPF වලට ගෙවන එක. ඒක එයාලා අඩු කරනවා. මේ සංවිධානයෙන් අඩු කරනවා ඒක. ඒක අඩු කරාට පස්සේ ටෝටල් ඩෙඩිකේෂන් කියලා කියන සම්පූර්ණ අඩු කිරීම කීයද කියලා අපි කියමු. මුළු වැටුපේ මුළු අඩු කිරීම කියලා කියන්නේ මේ 64300 තමයි මෙතන කියලා තියෙන්නේ ඩෙඩිකේෂන් කියලා තියෙන්නේ. සම්පූර්ණ අඩු කිරීම. එතකොට එහෙනම් net pay එක කීයද? මෙයාගේ අතර හම්බෙන්නේ සුද්ධ වශයෙන් කීයද? දැන් මේකේ හැටියට නම් මෙයාට ගියවල තියෙනවා 46000 47600. ඒ වගේම ආයතනය වෙනමම දරනවා මෙන්න මේ දෙක කියලා. ඒ දෙක වෙනමම පෙන්නලා තියෙනවා. මේ පෙන්නලා තියෙනවා කීයද? 3600යි 900යි. හරි. ආයතනය සේවකයා වෙනුවෙන් මේ දෙකත් ගෙවනවා කියලා සේවකයාට දෙනවා මෙන්න මේ වගේ වැටුප් ලේඛනය. එකිනෙකාට හදලා තියෙන්නේ දැන් මේ. අර අතන ආදපු සියානිට, කමලට, දයාන්ට, සුජානිට අපි පොදුවේ එකට ඇදුවානේ. නමුත් වෙන වෙනමත් ඒ අයටත් මෙන්න මේක අතට දෙනවා. ඒකලා මේකේ යටින් අස්සම් කරලා එයාගේ නම අයිඩෙන්ටිකාඩ් නම්බරේ දාලා අස්සම් කරලා අස්සන කරගෙන මේක ආයතනයේ විසින් එයාගේ අතට දෙනවා වැටුපත් එක්ක. ඒතකොට එයාට බලා ගන්න පුළුවන් මේ වැටුප මොන මොන ඒවාටද මගේ අඩු වෙලා තියෙන්නේ. එහෙනම් මගේ අතට හම්බෙච්ච ගාන හරිද කියලා සේවකයාට මේකෙන් ප්‍රූව් කරගන්න පුළුවන්. හරිද? එතකොට මේ වැටුප් ලේකන අද අතට ගන්න අය ඔයාලා අතර ඉන්නවා. ඒ අතරේ මේ වගේ වැටුප් ලේකනක් අතට ගන්න උත්සාහ කරන අය ඔයාලා අතර ඉන්නවා. හරි නේද? හරි. මේ හැම කීපයකම මංගාව තියෙනවා. මම ඔයාලට පෙන්නුවේ
හරි ඔයාලටත් YouTube ප්ලේ කරන හොයාගන්න පුළුවන් හරි එතකොට මම දැන් මේක කරන්න යන්නම් එහෙනම් මේකෙදි කරන්නේ ඉස්සල්ලාම දිස්සටාන මොකද්ද වැටුප් ගිනුම වැටුප් පාලන ගිනුම ලියාගන්න පළවෙනි දිස්සටාන අංක 1 දාලා මෙහෙම ලියාගන්න යටි මේ ඔක්කොටම ඉඩ තියලා 1 දාලා ලියාගන්න 1 මුළු වැටුප එහෙම නැත්නම් දල වැටුප වරහන් දාන්න දල වැටුප हर මේකේ හැටියට නම් කියද 145000. ඉස්සරහ ලියන්න වැටුප් ගිනුම හර 145000. වැටුප් පාලන ගිනුම බැර 145000. හරි 145000. වැටුප් පාලන ගිනුම බැර 145000. දැන් මේ බලන්න මේන් තියනවා වැටුප් ගිනුම මේන් තියනවා වැටුප් පාලන ගිනුම මොකද්ද කිව්වේ වැටුප් ගිනුමට හර කරන්න කිව්වා එතකොට මේ තියෙන්නේ මේකේ හර පැත්ත මේ තියෙන්නේ මේකේ බැර පැත්ත දැන් මේ ගිනුම් දෙකේ මෙතන විස්තරේ ලියනකොට මෙතන වැටුප් ගිනුමේ ලියන්නේ මේක කොහෙටද යන්නේ කියන එක වැටුප් පාලන ගිනුම මෙතන ලියන්නේ වැටුප් පාලන ගිනුම කියලා දාලා මෙතනට 145000 දාන්න ඒ වගේම වැටුප් පාලන ගිනුමට දානවා මේ ගිනුමේ නම මොකද්ද වැටුප් කියලා. කීයද 145000. ඇයි මේ නම් දෙක මාරු වෙන්නේ? දැන් කඩේ මුදලාලි දැන් මම බඩු ගන්නවා ණයට නේද? ඒතර කඩේ මුදලාලි කියන නම හිතන්නකෝ සිල්වා කියලා. කඩේ මුදලාලි පොතක් දානකොට සිල්වා කියලා දාන්නේ නෑනේ. එයා දාන්නේ මොකද්ද? මගේ නම එනම් සිසිර කියලා දා ගන්නවා පුතා නේද සිසිර මෙන්න මේ කඩේ මගේ බඩු වැඩ කර ගියා මම දාන්නේ කාගේ නමද මම ගෙවන්න දෙන්නේ මම සිසිරට ගෙවන්න දෙනවා කියලා නෑ මම දාන්නේ සිල්වා මුදලාලිට ගෙවන්න දෙනවා කියලා එතකොට මම ලියාගන්නේ සිල්වා මුදලාලි කියලා සිල්වා මුදලාලි මගේ නම ලියාගන්න නේ එහෙනම් මේ ගිනුම ලියනකොට මේ දෙක මාරු වෙනවා දැන් එහෙනම් ඔයාලට දැනගන්නවා වෘත්තීය සමිතියට එනකොට කොතනින්ද එන්නේ වැටුප් පාලන එන මෙතන වැටුප් පාලන වැටුප් පාලනයට යන්නේ මොකද එන වෘත්තීය සමිතිය කියලා. ඒ වගේම මේ අත්තිකාරම් එන මේකේ අත්තිකාරම්. මෙන්න මේව තමයි මාරු වෙන්නේ. හේතුව ඒ නම තමයි අපි තියා ගන්න. හරි නේද? හරි. දෙක. පොඩ පළවෙනි එක ගිරුම් ගත කරා. දෙක. සේවකයන්ගේ සියලුම අඩු කිරීම් වැටුප් පාලන ගිනුම හරකර අදාළ අඩු කිරීම් ගිනුම් වලට බැර කරයි අවසානයේ මුදලින් ගෙවිය යුතු ප්‍රමාණයද අවසානයේ මුදලින් ගෙවිය යුතු ප්‍රමාණයද වැටුප් පාලන ගිනුමට හරකර මුදල් ගිනුමට බැර කරයි නිවැරදිව ගිනුම් වාර්තා කර ඇතනම් වැටුප් පාලන ගිනුම තුලනේ වේ. ඒ කියන්නේ හර පැත්තයි බැර පැත්තයි සමාන වෙනවා. දැන් ඔයාලා ඉගෙන ගන්න නිසා එක එක ලියවුවොත් මෙහෙම. මේ බලන්න පළවෙනි එක මොකද්ද තියෙන්නේ? දැන් ඔයාලා ඉගෙන ගන්න නිසා දැන් දල වැටුපට නිකන් අපි දැන් හදලා ඉවර කරා. හරිද? දැන් එහෙනම් මෙතන මේ වැටුප් පාලන යටින් යන රෝම ඉලක්කම් එක වැටුප් පාලන ගිනුම
हर किया था अठादास अठासी आई तो वो देखे बैर वैन हो का था सेवक अर्थ साधक बैर सामान्य बैर एक टिका के हैंडली वाले काम अपने अठादास अठासी आई रूला क्या रख कर लिया ना अठादास अठासी आई उन्हें पाला भी नहीं एक अरे दे दें वो को गिरूं का तो कराने को हम था वटुक पाल गिरूं में दिनों हर वक्त ये එන රතු පාල ගිරුවේ හර පැත්තේ ලියනවා මොකද්ද සේවක අර්ථ සාධක සේවක අර්ථ සාධක කීයද 8800 මේ 8800 බැල කරන්න ඕනේ මොකද්ද සේවක අර්ථ සාධක කියලා වාගේ ගිරුමක් තියෙනවා අන්න ඒක බැර පැත්තේ ලියනවා මොකද්ද වැටු පාලන කියලා වැටු පාලන ගිරුම මෙතනට හර එන මෙතන බැර වෙනවා කීයද 8800 තේරුණාද අපැදිල්ලන් අහන්න එහෙනම් ඔන්න වැටු පාලන ගිනුම හර කරගත්තා සේවකර්ත සාද ගෙවි ගිනුම බැර කරා දැන් ඊගොඩ ගිනුම මොකද්ද තියෙන්නේ වෘත්තීය සමිතිය ඒතර වෘත්තීය සමිතියකේ ආපහු වැටු පාලන ගිනුම හර කීයද මුළු එකතුව හුන්දාස් 500ක්. බැර වෙන්නේ මොකද්ද? වෘත්තීය සමිති දායක මුදල්. වෘත්තීය සමිති දායක මුදල් බැර කීයද? 3500ක්. මේ එහෙම නෙන්නේ. එතකොට ආපෝ බලන ගිරුම්කට කරලා තියෙන කොහමද? වැටු පහ පාලන ගිරුම හර වෙනවා වෘත්තීය සමිති දායක මුදල් කියලා. වෘත්තීය සමිති දායක මුදල් කීයද 3500ක් දැන් වෘත්තීය සමිති දායක මුදල බැර වෙනවා මොකක් කියලාද වැටු හා පාලන ගිරුම 3500ක් හරි ඊගොඩ තියෙන මොකද්ද අත්තිකාර අත්තිකාරම් එකක් තේමයි තුන්වෙනි එක වැටු හා පාලන ගිනුම හර එකතුව කීයද 21000යි අත්තිකාරම් ගිනුම බැර 21000යි අත්තිකාරම් ගිනුම බැර 21000යි දැන් එනම් ආපහු වෙනවා වැටුප්පා වේතන පාලන ගිනුම තිනවා වැටුප්පා පාලන ගිනුම අත්තිකාරම් කියලා අත්තිකාරම් කියලා එනවා කීයද 21000 දැන් අත්තිකාරම් කියලා ගිනුමක් තිනවා ඒකට බැර වෙනවා වැටුප්පා පාලන කියලා පාලන ගිනුම කියලා 21000. හරිනේ. ඊගොඩ වඩ තියෙන මොකද්ද? සුබ සාධන වියදම්. නේද? සුබ සාධන වියදම්. එහෙනම් හතරවෙනි එක කියනවා මොකද්ද? වැටු හා පාලන ගිනුම हर दिदास पांची है सुबह साधन गिनुम बेरे दिदास पांची है इधर उड़ आ पाऊँ गिनुम का तो करना कोटे बैठो फाँ पाल गिनुम टे सुबह साधन की रहना सुबह साधन गिनुम की रहना किया जे दिदास पांची है එතකොට සුබ සාධන කියලා වාගේ ගිනුමක් තියෙනවා ඒකට බැර වෙනවා වැටු පහ පාලන කියලා දෙදාස් පන්සි හරිද ඊගොඩ තියෙන ණය වාරික ණය වාරික කියන එක පස්වෙනි කාරණාව ඒකත් වැටු පහ පාලන ගිනුම හර
नयवारिक කියලා බැර වෙනවා නයවාරික බැර 28500යි හරි එතකොට එහෙනම් මෙතන දැන් එනවා කටුපා පාලන හර 28500යි නයවාරික බැර 28500යි එතකොට එහෙනම් කටුපාලන ගිරුමට එනවා මොකද්ද නයවාරික කියලා 28500යි नयवारी के विमती पालन के शुद्ध मुदल किए तो तेम मुदल गिरुम बेर असुदा सात දැන් මෙතන එනවා මුදල් කියලා 80700ක් මුදල් කිලෝමට බැර වෙනවා වැටුප්පා පාලන කියලා 80700ක් හරිද එතකොට संविधाने अपे अड़कत मुदल सेवक अर्साधक अर मुदल यवन या हर कर्वक अर्साधक अर मुदल मे गिन कुर्ती समिति साली दिन विसद मैं हर बेर समय पेट पीयो अपने प्रश्न अभी मेट सटाकरण अपे बराबर अब अभी हरियड गिन तिब्बण මේ වැටුප්පා පාලන කිරුමේ දෙපැත්ත එකතු කරගත්තට පස්සේ මේක සමාන වෙන්න ඕයි කියලා කියනවා බලන්න මේ එකතු සමාන වෙනවද කියලා මේ පැත්තේ තියෙනවා එකතු 145000ක් ආපු එක එතකොට මේ ටිකේ එකතුවත් 145000ක් වෙනවද කියලා බලන්න 8800යි 3500යි 21000යි 2500යි 28500යි 80700යි ඔය එකතුව සමාන වෙනවා 8800යි सेवा योजना के अभी दिशाटाण वितरक मान देना एक गिरुम गत करण आवश्यक है एक विनम दागन मेहम लिया गण यदि तरवत दाला सेवा योजक या विसिं सेवा योजक या विसिं गेवी तो सेवक अर्थसाधक अर मुदल सह सेवा नियुक्ति भारकार अर मुदल पहात परिधि गिनुंगत कराई एक गेविये युतु सेवक अर्थसाधक अरमुदल गिनुम गत किरीम
ගෙවිතු සේවක අර්ථසාධ කර්මදල් ගිනුම්ගත කිරීම. ඒකෙදි යා ගිනුම් දෙකක් ගහ ගන්න ඔයා ගිනුම් ගහ ගන්න ඕනේ මම කියන්න. එයා ගහන්නේ එකක් සේවක අර්ථසාධ කර්මදල් වියදම් ගිනුම්. මේක වියදමක් කියන්නේ. ඊගා එක තව මේක ගෙවල නැති හින්දා ගෙවිතු සේවක අර්ථසාධ කර්මදල් වියදම් ගිනුම් කියලා තව එකක් ගහගන්න. එතකොට වියදම් කියනවා හැම වෙලාවෙම හර මේක ගෙවල නැති හින්දා ඒක බැල. ලියාගන්න මෙහෙම සේවක අර්ථසාධක අරමුදල් වියදම් ගිරුම හර සේවක අර්ථසාධක අරමුදල් වියදම් ගිරුම හර ගෙවිය යුතු සේවක අර්ථසාධක අරමුදල් කිනුම බැල. ගෙවිය යුතු සේවක අර්ථසාධක අරමුදල් කිනුම බැල. හැබැයි ඔයාලට අපහැදිලි වෙන හින්දා මම ওই දෙකත් කියන්නද? ওই දෙකත් ගහගමු. මේ නැත්නම් ඒකත් ප්‍රශ්නයක් වෙන ඔක්කොම හදලා ওই දෙකයි හැදුවේ නැත්තේ කියලා. මෙහෙම ගිනුම් දෙකක් ගහගන්න දෙකක් පොඩි වෙන්න. सेवक अर्थसाधक वेदम गिरुम सेवक अर्थसाधक वेदम गिरुम अवेदक नाम कर सेवक आर्थ साधक सेवक आर्थ साधक वेदम गिनुम अनित्यकु सेवक आर्थ साधक गिनुम देन ओके संपूर्ण आर्थ साधक वेदम गिनुम कियत दियन एकतु दहतुन दास देसीया मेकट एनवा मोकद्द गेविय युतु सेवक आर्थ साधक ගිනුම කීයද 13200. එතකොට මේකට එනවා බර වෙනවා මොකද්ද? අර්ථසාධක වියදම් ගිනුම කියලා 13200. යම් දවසක යා මුදලින් ගෙවනකොට මුදල් ගිනුම බර වෙලා මේ ගෙවිය යුතු සේවක අර්ථසාධක ගිනුම හර වෙලා පියවිලා යනවා. මේ අර්ථසාධක වියදම් ව්‍යාපාරයට नियुक्ति ගිනුම් ගත කිරීම සේවා නියුක්ති බාරකාර අරමුදල ගිනුම් ගත කිරීම ඒකෙදි මොකද කරන්නේ මේ විදිහටමයි වචනේ වෙනස් වෙනවා මොකද්ද සේවක අර්ථ සාධක කියන වෙනුවට එන්නේ මොකද්ද සේවා නියුක්ති ලියා ගන්න මෙහෙම සේවා නියුක්ති බාරකාර हर मुदल वियदम गिनुम हर सेवा नियुक्ति बारकार हर मुदल वियदम गिनुम हर गेविये यितु सेवक बारकार गेविये यितु सेवक बारकार हर मुदल गिनुम बेल सेवक बारकार अरुंगल गिनुम बेल कोमत गिनुम देगा इन्ने इकाक के नवा सेवा नियुक्त बारकार
අරමුදල් වියදම් ගෙන හරිනේ අනිත් එකේනවා ගෙවිය යුතු සේවා නියුක්ත බාර අරමුදල් ගෙන සේවා නියුක්ත බාර අරමුදල් වියදම් ගිනුම හර සේවා නියුක්ත බාර අරමුදල් ගිනුම ගෙවිය යුතු එක බැර වෙනවා නේද එතකොට මේකට හර වෙනවා මොකද්ද ගෙවිය යුතු සේවා නියුක්ත බාර අරමුදල් ගිනුම කීයද මේ ගාන නම් 3300 මේකට බැර වෙනවා මොකක් කියලාද සේවා නියුක්ත බාර අරමුදල් වියදම් ගිනුම කියලා 3300 ඔන්න ගාන සම්පූර්ණයි දැන් කිසිම අඩුපාඩුවක් නැහැ ඒකත් මම ගිනුම් ගත කරලා පෙන්නනවා හරිද සේවානියුක්ත බාර අරමුදල් වියදම් ගිනුම අනිත් එක ගෙවිය යුතු සේවානියුක්ත බාර අරමුදල් ගිනුම එතකොට නම් දෙක මාරු කරලා තමයි ගිනුම සටහන් කරන්නේ උඩේකේ සටහන් කරලා ගෙවිය යුතු සේවානියුක්ත බාර අරමුදල් ගිනුම කියලා 3300ක් යටලා දැම්මා සේවානියුක්ත බාර අරමුදල් වියදම් ගිනුම කියලා 3300ක් පැහැදිලිද ආපහු මම දැන් විස්තර කරන්න එන්න හරිද ආපහු විස්තර කරන්න එන්න මොකද මේක තමයි ලොකුම ගාන ඔය කොටසේ තියෙන ඒතර මේකෙන් සම්පූර්ණ ගානක් වලට එනවා ඒතර මේ ගාන අපි පැහැදිලිව හදලා ගිනුම්ගත කරනවා කියලා කියන්නේ කටුප් පාළන ගිනුමකින් තමයි ගිනුම්ගත කරන්න එන්නේ මේ බලන්න ආපහු මම මුල ඉඳන් ආපහු කතා කරගෙන යන්නම් කටුප් ලේඛනේ දැන් හැදුවා ප්‍රශ්නයක් නැහැ කටුප් ලේඛනේ හදාගන්න ඔයාලට දැන් පුළුවන් හරි කටුප් ලේඛනේ හදලා පළවෙනියෙන්ම අපි ගිනුම්ගත කරේ මේක මේ අංක එක මොකද්ද වැටුප් පාලන ගිනුමට යනකොට වැටුප් පාලන ගිනුම බැල වුණා මේක හර වුණා මේ පළවෙනි සටහන් වැටුප් කියලා ගිනුමක් තියෙනවා වැටුප් පාලන ගිනුමක් තියෙන ලොකු එක. ඒතකොට වැටුප් ගිනුමට හර වෙලා වැටුප් පාලන ගිනුම බැල වුණා. හරිද? දෙවැනි එකේ ඉඳන් යන්නේ මේ මේක 2 3 4 5 6 7 ඔන්න සටහන් ටික. දෙවැනි එකේදී සේවක අර්ථ සාධකයකට ගියා 2 වෘත්තීය සමිති ගියා 3 අතිකාරම් 4 සුභ සාධන 5 ණයවාරික 6 මුදල් 7 ඕක උතනින් ඉවරයි. ඒතර මේ හැම ගිණුමකටම දැන් ණයවාරික නම් ණයවාරික මෙතන 6 වෙනි එක ණයවාරික. මුදල් එක මේක 7 නේද? හරි ටික මම මකලා දෙන්නේ. එතකොට ඊට අමතරව මේ ගිණුම මෙතන ඉවර වෙනවා මේ 7 ඉවරයි. සේවක අර්ථ සාධක අර මුදල් එක ආවා මේකයි මේකයි එක සටහනින් කිවරයි සේවා නියුක්තකාව මේ යෝජකයා පැත්තේ මේක මෙතනින් ඉවරයි හිතන්න ගිණුම් කීයක් තිබ්බද 1 2 3 4 5 6 7 8 9 10 11 12 ගිණුම් කීයක් ආවද 12ක් ආවා පැහැදිලිද ගිණුම් 12ක් ආවා එතකොට දැන් අපිට වැටුප් ගිණුමක් හදලා වැටුප් පාලන ගිනුමක් සහිතව ගිනුම් ගත කරන්න කිව්වොත් එහෙම ඔයාලා මම දන්නවා දැන් වැටුප් ගිනුම හදාගන්න හැටි දන්නවා පැහැදිලිවම හැබැයි මේ පාලන ගිනුමේ ගිනුම් ගත කිරීම සම්බන්ධයෙන් ආවොත් ප්‍රශ්නයක් පැන නගිනවා ඒ හින්දා මේක හොඳ අවබෝධයෙන් තිබිය යුතුමයි හරි right ලියාගන්න මේ ගාන තියාගන්න මේ ගාන KY සමාගමේ දෙදාස් විසි එකේ මාර්තු මාසයට අදාළ පිළියෙල කරන ලද වැටුප් ලේඛනයේ තොරතුරු පිළියෙල කරන ලද වැටුප් ලේඛනයේ තොරතුරු පහත වේ
දැන් මම දෙන්නේ මුළු එකතු ඈ ලියා ගන්න මූලික වැටුප මූලික වැටුප මූලික වැටුප 120000 මූලික වැටුප 120000 ප්‍රසාද දීමනා 30000 प्रसाद जी मना तीसरा है अतिकाल अतिकाल विशिदा है पूर्ति समझी दायक मुदल पूर्ति समझी दायक मुदल हार दा है අත්තිකාරම් 12000යි සුභ සාධනේ සඳහා කරන ලද ගෙවීම් 3000යි ණය සඳහා වාරික ගෙවීම් 22000යි ඉහත තොරතුරු ඇසුරෙන් ඉහත තොරතුරු ඇසුරෙන් පළවෙනි එක තමයි සේවකයන්ගේ සේවක අර්ථසාධක අරමුදල ගණනය කරන්න දැන් ඔයාලට කියනවා ඒක හොයාගන්න කියලා ඒක දීලා නැහැ මේක දෙක මුළු අඩු කිරීම තුන ශුද්ධ වැටුප ශුද්ධ වැටුප හතර සේවා යෝජකයාගේ සේවක අර්ථසාධක අරමුදල සහ සේවා නියුක්ත භාරකාර අරමුදල इहत गणने इहत गणने नडुप्पा वेतन पालन गिनुमक सुरें गिनुम गत करन එතකොට EPF එක හොයාගන්න ඔයාලා මොන වැටුපටද මූලික වැටුපට 108ක් බැලුවා නම් සේවකයාගේ එනවා सेवा योजक सीरे सेवा नियुक्ति भारकार मूलिक
ඉස්සලා තොරතුරු ටික සම්පූර්ණ කරගන්න ඊට පස්සේ හදන්න संपूर्ण पास मम बोटे गाने हदन उत्तर टीके बला तनियम हदन बाहर को तनियम हदन
හරියට හදාගන්න ගිනුම් ටික ගහගන්න pocket.com හරිද බලමු අපි වටිනාකම් ටික හරියට හදාගත්තද කියලා නේද එතකොට වටිනාකම් ටික මේක හැටියට තියෙන්නේ මෙහෙමනේ තියෙන්නේ වටිනාකම් ටික විතරක් ගහගෙන ගහන්න ඈ අනිත් අමුත් හදන්නේ මෙයා කියනවා මූලික වැටුප තියෙනවලු 120000ක් තියෙනවලු प्रसाद दीवना दल वेटप एक लक्ष
අඩු කිරීම ටික මෙයා දීලා තියෙනවා EPF එක අපිට දුන්නේ. ඒක EPF එක අඩු කරනකොට ඔයා 100ට 8ක් නේද? 120,000ට 100ට 8ක්. දැනුවනම් ඔයාට එනවා 9600ක්. එතකොට අත්තිකාරම් අනන්ත වෘත්තීය සමිතිය වලට ගිහිල්ලා තියෙනවලු. වෘත්තීය සමිතිය වලට ගිහිල්ලා තියෙනවලු 4000ක්. අත්තිකාරම් තියෙනවලු. අත්තිකාරම් තියෙනවලු 12000ක්. උපසාධනයට තියෙනවලු තුන්දාහ නයවාරික තියෙනවලු 22000ක්. එහෙනම් ඔයාට එන්න ඕනේ මුළු අඩු කිරීම. මුළු අඩු කිරීම වලට එනවා දොළොස්තරක් දොළහ ඇසි හතරයි නේ ගිරුම්ගත කිරීමේ වැඩපිළිවෙලට යන්න. හරි. ඒතර මේ ගිරුම්ගත කරනකොට ගිරුම්ගත කරන්න ඕනේ විදිය මම ඔයාලට ඉස්සෙල්ලාම කිව්වා. හරි. මේ බලන්න මම ඔයාලට ලිව්වොත් එහෙම. දැන් ඔයාලා ගිරුම් ටික ලියාගෙන ඉවර වෙලා ගිරුම් ටික ගහගත්තානේ. ගිරුම් ටික ගහගන්න ඕනේ මොකටද? 1 2 3 4 5 6 12ක් ගහගත්තා. ගිරුම් 12 ගහගත්තා. හරි. ගිරුම් 12 ගහලා ඉවරයි. මේකේ දිස්සට අහන් ටික මම ඔයාලට දෙන්නම් ලියා ගන්න ඕන ලියා ගන්න කියන ඔයාලා හදාගෙන ඇති මම බලාගෙන මම එක ගත්තොත් එහෙම පළවෙනිම තමයි වැටුප් ගිනුම හර කීයද 170,000යි පළවෙනි කොහොමද ඉන්නේ එතකොට වැටුප් පාලන ගිනුම බැර වෙනවා කීයද 170,000 ඔක තමයි පළවෙනි එක. දෙවෙනි එකේ වෙන්නේ දෙවෙනි එකේ නම් අඩු වෙනවා. මොකද්ද? වැටු පහ පාලන ගිනුම. හර EPF එක කියද 9600යි. බැර වෙන්නේ මොකද්ද? සේවක අර්ථ සාධක. කියද්ද 9600ක් බැර. තුන්වෙනි එක කොහොමද? වෘත්තීය සමිති. ඒකත් වැටු පහ පාලන ගිනුම හර කියද්ද එන්නේ 4000යි. බැර වෙන්නේ මොකද්ද? වෘත්තීය සමිති 10කට.
වෘත්තීය සමಿತಿ ගිණුම කියලා ගන්න වේ ඇති 4000යි 4 වෙනි එක එනවනේ 4 වෙනි එක තියෙන අත්තිකාරය රතු පා පාලන ගිණුම අර 12000යි අත්තිකාරම් ගිණුම शुभ साधन गिनुम बेर नयवारिक हिनुम बेर विशिदाहाय हाथे उद्ध बैठू पने बैठू हा पालन जिनुमा हर एक लाख से दानों दास हारस किया मुदल जिनुमा बेरे एक लाख से दानों दास हारस මම නමේ කියලා මෙතනින් දාන්න නැතුව සේවා යෝජකයාගේ දෙක මෙතනින් ලියන්න නේද මේක ඇත්තරම 89 තමයි නමුත් 89 මම වෙනමම ලියන්නම්කෝ තවත් පැහැදිලි වෙන්න යෝජකයාගේ එක තමයි 8ට එන්නේ ඈ සේවක අර්ථ සාධක වියදම් ගිනුමා හර කීයද 14400යි හරි එතකොට සේවක අර්ථ සාධක ගෙවිය යුතු සේවක අර්ථ සාධක වියදම් ගිනුමා පෙර ගෙවිය යුතු සේවක අර්ථ සාධක අරමුදල් ගිනුම දාන්න අරමුදල් ඉනුම බැර වෙනවා කීයද 14400 නම වෙනි එකේ සේවා නියුක්ත බාර අරමුදල් බාර අරමුදල් වියදම් දෙන්න අරමුදල් වියදම් ගිනුම हर तुंदा साइस यही बेरवेनुआ केवीय युतु सेवक सेवा नियुक्त बार आरंभे बेर तुंदा साइस परी शुभ साधन गिन बैर तुंदा වැටුප්පා පාලන ගිනුම හර 22000යි ණය වාරික ගිනුම බැර 22000යි වැටුප්පාලන ගිනුම හර 119400යි මුදල් ගිනුම බැර 119400යි සේවා යෝජකයාගේ
සේවක අර්ථසාධක වියදම් ගිණුම හර 14400යි ගෙවිය යුතු සේවක අර්ථසාධක අරමුදල් ගිණුම වැර 14400යි සේවා නියුක්ත භාර අරමුදල් වියදම් ගිණුම හර 3600යි ගෙවිය යුතු සේවා නියුක්ත භාර අරමුදල් ගිණුම වැර 3600යි දැන් බලන්න මේක ගිණුම්ගත කරනකොට මෙන්න වැටුප් ගිණුම හර වෙලා මේ වැටුප් පාලන ගිණුම බැර වෙනවා 170000ක් ඔන්න ආවා සේවක අර්ථසාධක කීයද තියෙන්නේ සේවක අර්ථසාධක තියෙනවා 9600ක් වැටුප් පාලන ගිණුම වෘත්තීය සමිතිය තියෙනවා 4000ක් අත්තිකාරම් තියෙනවා 12000ක් උපසාධනයේ තියෙනවා 3000ක් නයවාරික තියෙනවා 22000ක් शुद्ध वेटुप केवल एक लाख से दहनों में दस सारे सीए मेटे के तो कराऊँ एंडोन वाटा एक लाख से हत्या दाग इनोवा ऐसी उन्नो एक ही मोबाइल से दायरा तानी तानी गिरूं टीका हरी ने गिरूं हमें एक कड़म एक कड़म इका गाने गया तो त्येमा मामे में निकाम पेन होते हैं मेतना सेवा कार्तसाधन की अलग किए ने वा एक अड़ बैरवेल आया थी वेटुप पार ने किया නයවාරික කියලා නේ ඒ නයවාරික කියන ගිණුමට බැර කරගෙන ඇති 22000. ඒ වගේම ඔයාගේ මුදල් කියලා ගිණුමක් ඇති ඒ මුදල් කියන ගිණුමට බැර කරගෙන ඇති 119400ක්. මේ තොරතුරු ටික අරකට පිටපත් කරපු ගමන් මේ ගිණුම පියවිලා යනවා. මෙතන ඉතුරුලා තියෙන්නේ මොකද්ද? සේවක අර්ථසාධක වියදම් ගිණුමට හරවලා තියෙනවා 14400ක්. මොනෝහරි ගැටලු තියෙනවද ඈ මොනෝහරි ගැටලු තියෙනවා නම් ආන්න ඔක පැහැදිලිව හදාගන්න හොඳට ආපහු බලා ගන්න හරිද හරි සම්පූර්ණයෙන් ගාන ලියා ගන්න මේ ගාන JP සමාගමේ 2021 මැයි මාසයේක අදාළ වැටුප් ලේඛනයේ තොරතුරු පහත වේ मूलिक वेट पे 160000යි मूलिक वेट पे 160000යි प्रसाद दीवना 20000යි प्रसाद दीवना 20000යි අත්තිකාල ගෙවීම් 30000යි වෘත්තීය සමිති දායකත්වය 8000යි वृत्ति समय दायक 8000 है
අත්තිකාරම් 14000යි සුභ සාධන 4500යි සුභ සාධන වියදම් 4500යි නයවාරික 23000යි මලේ ප්‍රශ්නේ වැටුප් ලේඛනය සම්පූර්ණ කර ඒ කියන්නේ EPF එක හොයන්න කියලා කෙලින්ම කියනවා එක එක එකට දෙන්නේ නැහැ වැටුප් ලේඛනය සම්පූර්ණ කර වැටුප් ලේඛනය සම්පූර්ණ කරනකොට ඔයා EPF එක හොයා ගන්න ඕනේ සේවකයාගේ යෝජකයාගේ දෙක හොයා ගන්න ඕනේ මුළු අඩු කිරීම ටික හොයා ගන්න ඕනේ සුද්ධ අඩු කිරීම සුද්ධ අඩුප කීයද කියලා හොයා ගන්න ඕනේ හරි වැටුප් ලේඛනය පිළියෙල කර වැටුප් පා වේතන පාලන ගිණුමක් ඇසුරේ වැටුප් පා වේතන පාලන ගිණුමක් ඇසුරේ ඒ ගිණුම් ගත කරන්න ඒ ගිණුම් ගත කරන්න හරිද හේතුව විභාගයට ලකුණු 20ක් සමාන විට සමාන අනිවාර්ය ලකුණු 15ක් මේ ගාණෙන් එනවාමයි වැටුප් ලේඛනයේ හදලා මේක ගිණුම් ගත කරන්න එතකොට හිතන්නකෝ වැටුප් ලේඛනයේ ලකුණු 10ක් දුන්නොත් ගිණුම් ගත කරනකොට ලකුණු 5ක් දෙයි මං කියන්නේ එන විදිය කියන්න බෑ කොයි විදියට දෙයිද කියලා අනිවාර්ය ලකුණු 20ක් හෝ 15ක් තියෙනවාමයි හරිද එතකොට ඔයාලා දැන් වැටුප් ලේඛනයේ හදන එක මේක පැහැදිලි. ඒ හදපේක ගිණුම් ගත කරන එකත් ඔන්න මම පැහැදිලිව කතා කරලා ගිණුම් කරන එක ගැනත් කතා කරලා ඒ ගිණුම් පහ ගැනත් කතා කරලා ඒටි කිවර කරා. නමුත් ගිණුම් කරන්නේ ඒ දිස්සටාන් න්‍යායතක ගිණුම් කියන එක ගැන කතා කරන්න අවශ්‍යතාවයක් නැහැ. ඔයාලට ඒක එහෙම පැත්තකින් තියලා හැබැයි මෙන්න මේක තියපු විදිය විතරක් දැනගන්න ඕන. මේක තිබ්බේ කොහොමද? වැටුප් පා වේදන පාලන ගිණුම මම මෙතනට දැම්මා. ඉතුරු ඒවා මෙතනට දැම්මා කියන එක මතක තියාගත්තා නේද? හරිද? උර ගාන ආපු කොන්ටැක්ට් ටිකක් ගලවලා හදාගෙන යන්න පුළුවන්. අනිවාර්යයෙන්ම ඔයා මේ ගාන හදලා මෙන්න මේ ලියන ටික ලියන්න ඕනේ. මේකෙන් තමයි අවබෝධය වෙන්නේ. හරිද? මේ ලියන ටිකත් අනිවාර්යෙන් ලියන්න. හරි? හරි. එහෙනම් මම වැටුප් ගැන කතා කරලා වැටුප් ලේඛන හැදුවා, පාලන ගිණුම හැදුවා, ඒවා දිස්ත්‍රික්ක ක්‍රමයට අනුව ගිණුම්ගත කරලා ඔක්කොම කරලා ඔන්න මම ඉවර කරනවා. එහෙනම් ඔතනින් ශ්‍රම පිළිවෙල මම අද ඉවර කරනවා. එතකොට මට ඊගාට පටන් ගන්න තියෙන්නේ පොදු කාර්ය පිළිවෙල. මම මාතෘකාව දාලා තිබුණා ඕහෙඩ්ස් ඔස්තිය දාලා තිබුණා. නමුත් අද අපි මේ හදපු ගණන් එක අපිට එතෙන් එන්න බැරි වුණා. ඒක ලබන සතිය අපිට පුළුවන් ඕහෙඩ්ස් පටන් ගන්න. පොදු කාර්ය පිළිවෙල කියන්නේ මොකද්ද? පොදු කාර්ය පිළිවෙල බෙදිලා යන විදිහ, ඒක අන්තර්ගාණය කරන විදිහ. ඉතින් පොදු කාර්ය පිළිවෙලත් අපිට සමාහරලට සති 3ක්වත් හදන්න වෙයි ගණන්තියේ. හරිද? අපි දෙකකට එහා බොහෝ විට තියෙයි සමාලලට දෙකකින් ඉවර කර ගන්න පුළුවන් වුණොත් අපි දෙකකින් ඉවර කරගමු. එතකොට ඔයාලගේ දැන් 8ක් ඉවරයි. මේ ධාර්ණ 9ක් ඉවර වෙන්න තිබුණේ 8ක් මං කියලා දැම්ම 8ක් ඉවරයි. එතකොට තව 4කට පස්සේ අනිවාර්යයෙන්ම විභාග එනවා. ඒකට ලෑස්ති වෙන්න ඕනේ. මේ සතිය අනිවාර්යෙන්ම ඔයාලට විභාගේ ඇප්ලිකේෂන් එක දානවා. ඒක සති දෙකක් ඇතුළත ෆිල් කරලා ආපහු මෙහාට එන්න. ඒ වන්ද ඒකේ සම්පූර්ණ ෆිල් කරද්දී මතක ඇතුව මතක තියාගන්න ඉංග්‍රීසියෙන් විතරයි ඒක ෆිල් කරන්න පුළුවන් කැපිටල් ලෙටර්ස් විතරයි යූස් කරන්නත් පුළුවන් ඈ අනිත්‍ය යූස් කරන්න නැතුව කැපිටල් ලෙටර්ස් විතරක් යූස් කරලා ඒ ඇප්ලිකේෂන් එක ෆිල් කරලා එවන්න ඒ ඇප්ලිකේෂන් එක එවන්න ඔයාලා පේමන්ට්ස් කරලා තියෙනවද නැද්ද කියන එක අදාළ නැහැ නැත්නම් කෙනෙක් ආ හිතන්න පුළුවන් මම පාඨමාලාවේ එක්සෑම් එකට අදාළ 9500 තාම ගෙවලා නැහැ ඒ නිසා මට මේක දාන්න පුළුවන් කියලා එහෙම ප්‍රශ්නයක් නැහැ මේකේ තියෙන්නේ ඇප්ලිකේෂන් එක විභාගය සඳහා ඉල්ලුම් කරන්න ඕනේ ඒ ඉල්ලුම් කරාට පස්සේ තමයි ඔයාලා ඇඩ්මිෂන් එක එන්නේ. ඇඩ්මිෂන් එක ගද්දී ඔයා සල්ලි කියලා තියාගන්න. දැන් පුළු පුළුවන් අය ගෙවාගෙන යන මම දැක්ක සමහර අය ඉවර ඉවර කරලා තිබ්බා. ඒක ප්‍රශ්නයක් නැහැ. ඒ ටික ගෙවන්න ඇත්තටම ඉක්මනින්ම ගෙවලා ටික ඉවර කරගන්න. ඇප්ලිකේෂන් එක මේ සතිය දානවා. ඒ ඇප්ලිකේෂන් එක ෆින් කරලා ගෙවන්න. එහෙනම් ඔයාලා දන්නවා දැන් HND එකේ දැන් යන ස්ටෙප් තුනක් තියෙන ප්‍රධාන ස්ටෙප් තුනක් තියෙනවානේ. ඒක එක්සෑම් තුනකින් තමයි ඉවර වෙන්නේ. එතකොට ඔයාලට හිතාගන්න බෑ දැන් කාලේ යන වේගෙනේ. එතකොට අපි දැන් මාස 3ක් 4කට කිප් වෙන්නේ. ගල් එකක් ඉවර වෙනවා ඊට පස්සේ ඉතුරු එකට යනවා ඊගාක මේ අවුරුද්ද යනවා හිතා ගන්නත් බැරි විදිහට වේගයෙන් යනවා හරිද හැබැයි මේ කතා කරන කරුණු කාරණා ටික ඔක්කොම ඔළුවේ තියාගන්න අර HRM එකේදී ලිව්වා වගේ ඔහේ ඉඳලා අන්තිම දවසේ පොත බලලා ලියන්නම් කියලා හිතාගෙන ඉන්න එපා මොකද මේ වගේ තියෙන ගණන් තියෙනවා මේවා ඒවට වඩා ආත්පසින්ම වෙනස් ඒ ගණන් එක තමයි අපිට ඉස්සරහට යන්න තියෙන්නේ ඒවා ඕන වෙනවා අපිට ඕන ඕන තැන්වලදී ඒවා පාවිච්චි කරන්න තමයි විෂය නිර්දේශයට දාලා තියෙන්නේ ඒ නිසාම තමයි ත්‍ෘතිය අධ්‍යාපන කොමිසම සභාවෙන් මේක අනුමත කරලා දීලා තියෙන්නේ මෙන්න මේ විෂය නිර්දේශය මේව උගන්වන්න කියන්නේ නැත්තම් මට හිතෙච්ච විදිහට මේව උගන්වන්න පුළුවන්ද
මට හිතුණා ඒ හින්දා මම දන්නවා මේ හින්දා ඔයාලත් ඉගෙන ගන්න කියලා උගන්වනවා නෙවෙයි ඈ මේවා විෂය නිර්දේශයල් වල තියෙන ඒවා මේවා තමයි ඔයාලට ගණන් වලට එන්නේ කියලා දන්න ඒවා ඒ නිසා ඔයාලා මේවා ඉගෙන ගන්නවා මේවා අනිවාර්යයෙන්ම වැදගත් කියලා සලකලා තියෙන නිසා හරි එහෙනම් ඔය කරුණු කාරණාත් එක්ක මම අද දවසේ මේ කටයුත්ත අවසන් කරනවා ගිය සතියේ කීප දෙනෙක් අලුතෙන් බැජ් එකට ඇඩ් වුණා තාමත් ටයිම් එක තියෙනවා අවශ්‍ය නම් විතරක් එයාට සම්බන්ධ වෙන්න පුළුවන් කතා කරලා නම්බරයට කතා කරලා විස්තර ටික ගන්න මොකද පහුගිය ලෙක්චර්ස් ඔක්කොම YouTube එකේ තියෙනවා YouTube එක පරිශීලනය කරන්න ඔයාලා ඒ වගේම subscribe කරලා තියාගන්න අපි එවන සියලු විස්තර ටික ගන්න ඒ වගේම ඔයාලගේ නංගිලා මල්ලිලා ඉන්නවා නම් ඒ අයටත් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා තියාගන්න කියන්න හේතුව තමයි ඉදිරියේදී අපි advanced level විභාගයට කලින් ප්‍රෝග්‍රෑම් කීපයක් කරනවා AI වෙනුවෙන් ඒවා සල්ලි ගන්න නැතුව ප්‍රී කරන්නේ ඒවට සම්බන්ධ වෙන්න අවස්ථාව හම්බ වෙන නිසා හරිද හරි එහෙනම් අපි අද ඔය වැඩේ ඉවර කරනවා මොනවද වෙච්ච සිල් දරාටම බොහොමත්ම ස්තුතියි